හරිද?
අද දිනේ කටයුතු ආරම්භ කිරීමට අපි ජාතික ගීය වෙනුවෙන් නැගී සිටිමු. Please stand for the national anthem. Good morning. To start today's proceedings, first let's light the traditional oil lamp, keeping with our traditions. I cordially invite our chief guest today, Dr. Palitha Mahipala, Secretary of Health, Dr. Alaka Singh, representative for WHO in the country of Sri Lanka, Mr. Christian Skoog, UNICEF representative, Dr. Asela Gunawardena, Director General of Health Services, Dr. B.J.C. Pereira, Senior Pediatrician representing College of Pediatricians, Dr. Mahendra Arnold, Deputy Director General of Public Health Services, Dr. Chitramal De Silva, Deputy Director General of Health Services, Dr. Samitha Ginige, Chief Epidemiologist, and most importantly, representing our media personnel today,
Mr. Priyanta Bandara, Mr. Lasita Marambe, Mr. Sumit Kodituaku, Lakshmi Vikramasinghe. Please come forward for lighting of the traditional oil lamp. And Dr. Vinod Bura of CRO, CRO Regional Office, WHO, please come forward for lighting of the traditional oil lamp. Sir. Thank you very much. Now let me invite the following dignitaries to the head table. Dr. Palitha Mahipala, Secretary of Health, Dr. Alaka Singh, Country Representative to Sri Lanka WHO, Mr. Christian Skoog, Country Representative to UNICEF Sri Lanka, Dr. Asila Gunawardena, Director General of Health Services, Dr. Samitha Ginige, Chief Epidemiologist. Please come to the head table. Dr. Palitha Mahipala, Secretary of Health, Dr. Alka Singh, WHO Representative, Mr. Christian Skoog, UNICEF Representative, Dr. Asela Gunawardena, Director General of Health Services, Dr. Samitha Ginige. Ladies and gentlemen, all the media personnel, on behalf of the Ministry of Health and Health Promotion Bureau, I welcome all of you to this very important event today. Let's start the discussion today. First, let me invite Dr. Palitha Mahipala, Secretary of Health, to address you with the background and the objectives of today's meeting. Over to you, sir. සුබ උදෑසනක් වේවා සියලු දෙනාටම. අද දවසේ විශේෂයෙන්ම මේ මාධ්‍ය සාකච්ඡාව පවත්වන්නට දෙන්නේ විශේෂ කාරණාවක් උඩ. මම හිතන්නේ ඔබ සියලු දෙනා දන්නවා සරම්ප රෝගය ශ්‍රී ලංකාවේ කාලයක් තිස්සේ තිබුණා. 1984 සරම්ප එන්නත ශ්‍රී ලංකාවට හඳුන්වා දුන්නා. ඊට පස්සේ 2001 වර්ෂයේ වෙනකොට දෙවනි සරම්ප මාත්‍රාවත් ශ්‍රී ලංකාවේ ප්‍රතිශක්තිකරණ ක්‍රියාදාමයට ඇතුල් කරා. ඒ අනුව 2019 වන විට අපේ සරම්ප ආවරණය 100% නැත්නම් 99.9 දක්වා ඉහළ යෑමට කටයුතු කරලා තිබුණා අපේ කාර්ය මණ්ඩල. ඉතින් විශේෂයෙන්ම අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ අපේ පෞල් සෞඛ්‍ය කාර්යාංශයට, ඒ වගේම වසංගත රෝග විද්‍යාංශයට, පෞල් සෞඛ්‍ය සේවා නිලධාරීන්ට, සෞඛ්‍ය නිලධාරීන් ඇතුළු
මහජන සෞඛ්‍ය පරීක්ෂකතුමන්ලා සහ ශේෂ්ත්‍ර කාර්ය මණ්ඩලයට ඒ ඉලක්කය ළඟා කර ගැනීම සඳහා දුන්න සහයෝගයට 2019 වර්ෂයේ වෙන විට අපිට පුළුවන්කම ලැබුණා සරම්ප රෝගය තුරන් කරපු තත්වයට ලෝක සෞඛ්‍ය සංවිධානයේ සහතිකය ලබා ගන්න. ඒ නිසා 2019 වර්ෂය අපිට ඉතාමත්ම වැදගත් ප්‍රත්‍යක්ෂීකරණය ගැන කතා කරනකොට අපි කවුරුත් දන්නවා 2020 21 22 වර්ෂවල ලෝකෙ පුරාම කොවිඩ් වසංගතය පැතිර ගියා. ඒ තුල බොහෝ රටවල් වල මේ ප්‍රතිශක්තිකරණ කටයුතු වල යම් ආකාරයක අඩපණ වීමක් සිද්ධ වුණා. ඒ නිසා ලෝක සෞඛ්‍ය සංවිධානය ප්‍රකාශයට පත් කරා රටවල් ගණනාවක ලෝකෙ පුරාම මේ සරම්ප රෝගය නැවතත් පැතිර යන බව. ශ්‍රී ලංකාවේ මම හිතන්නේ ඉතා කෙටි කාලයක් තුල ඒ ප්‍රතිශක්තිකරණය අඩපණ වූ එක නැවතත් අර 100% නැත්නම් 99.9 දක්වා වැඩි කර ගැනීමේ කටයුත්තට අත ගන්න පුළුවන් වුණා. ඒ නමුත් අපි දැක්කා 2023 මැයි මාසෙ ඉඳලා සරම්ප රෝගීන් යම් යම් ප්‍රදේශවල වාර්තා වෙනවා. ගෝලීය වශයෙන් ගත්තාම ලෝකේ බොහෝ රටවල් වල සරම්ප රෝගය වසංගතයක් වශයෙන් පසුගිය මාස ගණනාව තුලම ක්‍රියාත්මක වුණා. ඉන්දියාව, පාකිස්තානය ඇතුළු සංවර්ධනයේ වන රටවල්, සංවර්ධනයේ වූ රටවල් ඇතුළු බොහෝ රටවල් වල මේ සරම්ප රෝගය වාර්තා වුණා. ඉතින් ලංකාවේ මේ වන විට මැයි මාසෙ ඉඳන් රෝගීන් 700කට වඩා වැඩි ප්‍රමාණයක් වාර්තා වෙලා තිබෙනවා. වැඩිපුරම රෝගීන් වාර්තා වෙලා තිබෙන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ, ඊළඟට ගම්පහ සහ යාපනයේ දිස්ත්‍රික්කවල. රෝගීන් වැඩිපුර වාර්තා වුණ සහ ජනගහනය වැඩි වශයෙන් සිටින දිස්ත්‍රික්ක 9ක් හඳුනාගෙන මේ සරම්ප රෝගීන් අවම කිරීම සඳහා ලෝක සෞඛ්‍ය සංවිධානයේ දකුණු ආසියානු කලාපයේ විශේෂ විද්වතුන්ගෙන් උපදෙස් ලබාගෙන අපි තීරණයක් ගත්තා. ඒ වගේම අපේ රටේ මේ වසංගත රෝග විද්‍යා අංශයේ තියෙන විශේෂ උපදේශක කාරක සභාවක් අපේ මේ BJC පෙරමැතිතුමත් එක්ක සමාජිකයෙක් විද්වතුන්ගේ කණ්ඩායමක් මේ සියලු දෙනා අපි කියන්නේ ජාතික උපදේශක සභාව ප්‍රතිශක්තිකරණය පිළිබඳ ඒනුත් උපදෙස් ලබාගෙන අපි තීරණයක් ගත්තා නැවතත් වැඩිපුර සරම්ප මාත්‍රාවක් අපි MMR කියලා සරම්ප ඒ වගේම measles mumps and rubella මේ තුනම එකට තියෙන එන්නත මාස 9ත් මාස 6ත් මාස 9ත් අතර දරුවන්ට ලබා දෙන්න මේ හඳුනාගත් දිස්ත්‍රික්ක 9. ඒක වැඩිපුර මාත්‍රාවක් විදිහට තමයි අපි ලබා දෙන්නේ supplementary immunization කියලා. ඒතර ඊට අමතරව ලංකාව ආවරණය වන පරිදි යම්කිසි දරුවෙක්ට වයස මාස 9 සිට අවුරුදු 15 දක්වා සරම්ප නැත්නම් MMR මේ එන්නත ලබාගෙන නැත්නම් හරි එන්නත් වර්ග දෙකම නැත්නම් මාත්‍රා දෙකම ලබාගෙන නැත්නම් ඒ දරුවන්ට නැවතත් ඒ MMR එන්නත ලබා දීමේ වැඩපිළිවෙලක් අපි ක්‍රියාත්මක කරනවා. මේක ජනවාරි මාසේ 6 වෙනිදා තමයි ක්‍රියාත්මක කරන්නේ. ඒක පළවෙනි අදියර වශයෙන්. ඊට පස්සේ දෙවෙනි අදියර වශයෙන් ජනවාරි මාසයේ 3 වෙනි සතියේ අපි නැවතත් මෙවැනි ක්‍රියාවලියක් ලංකාව පුරාම ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. මේ අරමුණ තමයි සරම්ප මේ වාර්තා වෙන රෝගීන් සංඛ්‍යාව අවම කළා සරම්ප වලින් තුරන් වූ ශ්‍රී ලංකාවක් නැවතත් ඇති කිරීම. ඔගොල්ලෝ කවුරුත් දන්නවා 2019 වර්ෂයේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ සහතිකය අපිට ලැබුණා. අපි ඒ තත්වය දිගටම තියාගත යුතුයි. ඒ සඳහා තමයි මේ ක්‍රියාමාර්ගය ගන්නෙ. ඒ නිසා අද මාධ්‍ය සාකච්ඡාව විශේෂයෙන්ම අපි අපේ මව්වරු, අපේ දෙමාපියන් සියලු දෙනා දැනුවත් කරන්න ඕනේ මේ දිස්ත්‍රික්ක 9 හඳුනාගත් දිස්ත්‍රික්ක 9 ජනවාරි මාසයේ 6 වෙනිදා සායන 1600ක් පමණ අපි ක්‍රියාත්මක කරනවා මේ MMR එන්නත ලබා දීම සඳහා වැඩිපුර එන්නතක් විදිහට.
ඒ වගේම ලංකාව පුරාම අර එන්නත ලබා ගත්තේ නැති අයට එන්නත ලබා දීම සඳහා අපේ සාමාන්‍ය සායන හරහා මෙය ක්‍රියාත්මක කරනවා. මම හිතන්නේ අද දින සිට සෑම නිවසකටම අපේ පෞල් සෞඛ්‍ය සේවා නිලධාරීන් පැමිණිලා මේ තොරතුරු රැගත් අත්පත්‍රිකාවක් ලබා දීමට කටයුතු කරනවා. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා ගෙයින් ගෙට ගොස් අපේ මව්වරුන් අපේ දෙමාපියන් දැනුවත් කරන්න. ඒ හරහා මේ කාර්ය තාමත්ම සාර්ථකව ක්‍රියාත්මක කරන්න. ඉතින් අපිට විශ්වාසයි අපි ඉතා කෙටි කාලයක් තුල ප්‍රතිශක්තිකරණයේ 100% දක්වා ආපු රටක් 1984 සරම් පෙන්නත හඳුන්වා දීලා 2001 2002 වෙනකොට ආවරණයේ 99% දක්වා වැඩි වුණ රටක්. ඒ වගේම දෙවනි මාත්‍රාව 2001 වර්ෂයේ හඳුන්වා දීලා අවුරුද්දක් යනකොටම අපි නැවතත් අර 100% නැත්නම් 99.9 දක්වා ආවරණය ලබාගත් රටක්. මම හිතන්නේ ලෝකයේ 100% දක්වා 99.9 දක්වා ප්‍රතිශක්තිකරණ ආවරණය තියෙන රටක් තියෙනවා නම් ඒක අපිට බිය නැතුව කියන්න පුළුවන් ශ්‍රී ලංකාව කියලා. ඒ නිසා මේ සරම්ප රෝගීන් වාර්තා වීම තනින් තන මේක ලෝකේ පුරාම සිද්ධ වුණ ක්‍රියාවලියක්. අපිට පුළුවන් වෙයි මේ කටයුත්ත හරහා ඒක නවත්ත ගන්න. ඒක තමයි අපේ මුඛ්‍ය පරමාර්ථය අද මේ ප්‍රවෘත්ති සාකච්ඡාවේ. Let me say a few words in English. Today we have organized this press briefing to enlighten our parents about the additional or supplementary immunization activity which we are going to carry out across the country, particularly focused on 9 districts which we have identified on 6th of January 2024. Now, as you all know, in 2020, 21 and 22 across the globe, the immunization coverage has been dropped. It's not only in Sri Lanka. Sri Lanka impact is extremely low. But most of the countries we have observed, and World Health Organization has reported across that many countries in the world, immunization programs have been affected, so that as a result, coverage has been dropped. And subsequently, as a result of this, measles outbreaks have been reported from most of the countries in the world, whether it is developing country or developed country. So Sri Lanka also we started to see since May 2023 this year, some cases are being reported. We have seen most of the cases have been reported from Colombo district, Gampa district and Jaffna. So looking at the number of cases reported as well as the population density, the Ministry of Health, the Advisory Committee on Communicable Diseases, and also with the expert opinion from WHO Southeast Asia Regional Office. We have one of the experts with us today, Dr. Kumar, who is the coordinator for immunization and vaccine development, particularly came to support us for this campaign, also with us in this audience. So with all this expertise, opinion, we decided to have a supplementary immunization activity on 6th of January. So our midwives will visit house by house and give a leaflet to educate the parents, and we are going to establish 1,600 immunization clinics during 6th of January to ensure that each and every child between 6 months and 9 months will get MMR vaccine. In addition, across the country, there may be children who have not got, numbers may be very much low, but who have not got the first dose of MMR, or maybe they have got the first dose, but they have not got the second dose. Children between age of 9 months to 15 years, so they also will be getting an additional dose during this time, or their due dose during this time. So this is the main purpose of organizing this media briefing, to ensure that each and every parents in the country will get this information and will ensure that they will bring their children for the immunization. So I don't want to take much of time out from the schedule, but let me again appreciate the immunization program of Sri Lanka, which is one of the best in the world. There's no country in the world which are reached
either 99.9% coverage or 100% coverage. Without any hesitation, I can mention Sri Lanka is the only country which reached 100% or 99.9% immunization coverage. So I am very much optimistic that with this supplementary immunization activity, the measles cases reported will be reduced, and we will continue to have Sri Lanka free of measles. So this is the main idea of having this press briefing. We have invited WHO representative of Sri Lanka, Dr. Alaka Singh, who is with us. Also the UNICEF representative, Mr. Christian. And also we have invited Dr. Kumar from Southeast Asia Regional Office. And we have the Director General Health Services and the Chief Epidemiologist to brief you. So I'll stop here. And if there are any questions, we are very much happy to answer. And let me invite Dr. Alaka Singh to say a few words. And after that, followed by Mr. Christian, the UNICEF representative. Alaka, over to you. Ayubhavan and good morning. Honorable Secretary, DG, senior officials of the Ministry of Health, and the invited press. WHO is very pleased to be here at this important briefing. And first and foremost, may I say that WHO fully supports the MOH's action in response to the ongoing measles outbreak in the country. Post-COVID, as Secretary has highlighted, several countries have taken up catch-up immunization activities similar to Sri Lanka now. Historically, Sri Lanka has maintained high vaccination coverage for both doses of vaccines, with more than 75% coverage for the last 10 years. That is, 2 doses of measles and rubella vaccines have been given to 9 months to 3 years of age. Again, as Secretary has already articulated before me, Sri Lanka remains exemplary in its performance, not just in the region, but really globally. However, this year, on the 23rd of May, a first case of measles was detected, and a total of about 710 cases have been reported up to November. While these cases are mild and no deaths have been reported, measles can be a major childhood disease, which can and must be prevented. Accordingly, MOH has embarked on a rapid supplementary immunization activity, SIA, and it's in 2 phases through the strong primary healthcare system. The first phase on January 6th will cover all 6 to 9 month old children in the 9 high-risk districts. The second phase is from 20th of January onwards, nationwide, and extending to other age groups. WHO also appreciates that as part of the SIA, there's coupled public health response measures, including enhanced surveillance and community engagement. We recommend and are available to support both continued areas, including capacity development as needed. As I see in the audience, and certainly the purpose here today is appeal to the media, I must highlight that the media has a critical role here in disseminating correct information and eliciting the response we need from households, from the parents, for them to understand the importance of this campaign, quality of services to back up effective implementation. Again, Secretary, from WHO, I reiterate our full support for this campaign and indeed overall recovery in Sri Lanka going forward. Thank you. Good morning, Secretary, Director General, friends and colleagues from the Ministry of Health and UN agencies. I think I'm going to repeat a bit of what we've heard. The immunization has a long history in Sri Lanka, and UNICEF, as well as WHO, have been closely associated partners for many, many years. And the national immunization program that we have heard has really been a success story.
We're not talking just about the region, we're talking about the world. We have coverage rates of over 95% and of vaccines reaching every child in the program, and that's truly remarkable. In 1978, when the expanded program of immunization was launched in Sri Lanka, UNICEF fully supported that. We knew it was the right thing to do, and since then the results have been very impressive. It has had a direct contribution to impressive reductions in child and infant mortality in the country. And it's really, it sounds simple, but the more people that are vaccinated, the fewer people will be infected, and the less widely a disease can spread. Immunization saves lives, and in fact, immunization across the world has been a major contributing factor in impressive reductions of child mortality over the past 25, 30 years. We're all aware of the well-accepted practice in Sri Lanka that vaccination represents, and the number of zero-dose cases is minimal. Zero-dose cases being those children who have not received any of the vaccines they should at the appropriate age. This is not the case in many other countries in the region and beyond, and that's why much effort is being spared at the moment to try to catch up and reach those children with zero-dose status. But as we've heard from the Secretary, even with high coverage rates, outbreaks do occur. Measles outbreaks have occurred in the region, including in Sri Lanka in 2012 and 13. There was an outbreak, particularly among the 6 to 9 month old children, and the Ministry of Health organized an immunization campaign to cover all appropriate children at the time. The outbreak was contained or controlled, and then in 2019, Sri Lanka achieved measles elimination status by WHO, together with the Maldives and Nepal in the region. And the high coverage of measles, first dose at 9 months and the second dose at 3 years, were key contributing factors to achieving this. Now, once again, as we have heard, there is a measles outbreak. The numbers are fairly small, but it's important to take it seriously, and that is what the Ministry of Health is doing, taking appropriate steps to control it. And that's why this supplementary immunization activity is organized. UNICEF will support this to make it a success, to ensure the high performance. And perhaps I can mention that over the past few years, also because of the COVID situation, UNICEF has supported the filling of all identified gaps in equipment to ensure the cold chain and therefore the quality of vaccines in the whole immunization program. And this will undoubtedly help the country to run this supplementary immunization activity smoothly as well. As Dr. Alaka mentioned, it is extremely important that everybody understands the importance of this, that people actively participate. Media has an important role to play in getting the word out, so to speak. Vaccinating children not only protects them from illness, but also safeguards them against the complications that are associated with the illness, measles in this case. So we wish the Ministry of Health and the epidemiology unit particularly all success in this supplementary immunization activity, and are ready to support where we can. Thank you very much. Ladies and gentlemen. Thank you so much, Dr. Alaka Singh and Mr. Christian from WHO and UNICEF. We truly appreciate and admire their unstinted support in all the immunization activities in Sri Lanka. We have, as I said, Dr. Vinod Kumar,
who is the coordinator for immunization and vaccine development, the Communicable Disease Department in Southeast Asia Regional Office, World Health Organization. Would like to invite him to say a few words. Good morning. First of all, my regards to Honorable Secretary. It's a privilege and honor to be here amongst all of you. We've heard most of the details and nitty-gritties from our colleague, Dr. Alaka, my representative here, our UNICEF representative, and Secretary Sir himself has mentioned. Just 2-3 points which are, I think, good to reiterate. Measles is one of the most infectious diseases that we have. It is more infectious than COVID. See, for COVID we all were so concerned, but the measles transmission, the measles virus spreads much faster than COVID, you know. In technical terms, we say one case can lead to 14 to 16 cases, you know. One person can infect. So this is a highly infectious disease. Secondly, there is no host for measles except human beings, you know. So it's not stored in animal or in other place. So if we vaccinate, we can get rid of the disease, you know. It's very good. Thirdly, Sri Lanka uses a WHO pre-qualified, highly effective vaccine. And Sri Lanka has demonstrated in past that by vaccinating high number of children, large number of children, they have stopped transmission. So this is nothing new. I would say that getting a good implementation of this planned activity will once again stop the transmission, and we will not see these cases in Sri Lanka, you know. So the strategy is what they are implying is right. The tools that they have are correct, and with cooperation of everyone, with awareness of all, especially our media friends, that they will put this message to all families and ensure that whoever is left unvaccinated and the target for these supplementary campaigns are fully achieved. Sri Lanka will be once again polio free, and we'll be very proud to come back here. Measles free. And we'll be very proud to come back here and report that now we don't have any more measles cases, you know. So thank you very much, sir, for the opportunity. Any questions? If not, after this we have the technical session. අපේ මීට පස්සේ අපේ තියෙනවා තාක්ෂණික සැසිය වෛද්‍ය සමිත ඔබට ඉදිරිපත් කරයි සම්පූර්ණ විස්තර. ඊට පස්සේ අපේ වෛද්‍ය BJC පෙරමැතිතුමා ඉන්නවා, ඒ වගේ විශේෂඥ වෛද්‍යතුමා, විශේෂඥ වෛද්‍ය ෆ්‍යාරා මැතිණිය ඉන්නවා. මේ සියලු දෙනාට පුළුවන් මොන හරි තාක්ෂණික කරුණු තියෙනවා නම් ඒ පිළිබඳ උත්තර දෙන්න. ඒ වගේම අපේ නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් වරුන් දෙදෙනාම ඉන්නවා. යම් කිසි කරුණක් තිබෙනවා නම් වැඩි දුරට විස්තර කරන්න. අපේ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්තුමා ස්තුති කතාව කරයි. ඉන් පස්සේ පළවෙනි සැසිය ඉවරයි. දෙවනි තාක්ෂණික සැසිය ඊට පස්සේ අපි ආරම්භ කරනවා. සුබෝදෑසනක් සියලුම දෙනාට. සෞඛ්‍ය අමාත්‍යාංශයේ ලේකම්තුමනි, ශ්‍රී ලංකාවේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ නියෝජිත ඩොක්ටර් ආලකා සිංගෙන්ද, යුනිසෙෆ් ආයතනයේ නිවාසික නියෝජිත මහතාගෙන්ද, දකුණු ආසියානු ලෝක සෞඛ්‍ය සංවිධානයේ කාර්යාලයෙන් පැමිණි නියෝජිත මහතාගෙන්ද, විශේෂඥ වෛද්‍ය සමිතියකින්ගේ සහ අනිකුත් සියලුම විශේෂඥ වෛද්‍යවරුන්ගෙන්ද, මෙහි පැමිණ සිටින සියලුම මාධ්‍ය වේදිකයන්ගෙන් අවසරයි. මට ඇත්තටම පැවරලා තියෙන්නේ පළවෙනි සැසියේ ස්තුති කතාව කිරීමට. ඊට ප්‍රථම මම හිතන්නේ මම සියලුම මාධ්‍ය සහෝදරයන්ගෙන් මෙතන පැමිණ සිටිනවා. මම ඉතාමත්ම කරුණාවෙන් ඉල්ලා සිටිනවා මෙම අමතර මාත්‍රාව ලබා දීම පිළිබඳව මෙම මැසේජ් එක නැත්තම් මෙම පණිවිඩය හරියට මම හිතන්නේ අපේ මහ ජනතාවට ලබා දෙන්න කියලා. මෙතන ඇත්තටම මීසල්ස් කේසස් 700 ගාණක් report වෙලා තියෙනවා. නමුත් මේක මීසල්ස් වසංගතයක් නෙවෙයි. මේක මම නැවත වරක් කියන්න ඕනේ. නැත්නම් මේක
නැත්නම් හෙට වෙනකොට කියනවා මේක මීසල්ස් වසංගතයක් කියලා දායි. මේක මීසල්ස් වසංගතයක් නෙවෙයි. ඉතින් ඒ නිසා මේක අපි මහිපල්ස කිව්වා වගේ අපි නැවතත් අපි හිතපු තැනට අපි යා යුතුයි. ඒක නිසා තමයි අපි මේ අමතර මාත්‍රාවක් දීලා අපි ඒ සම්පූර්ණ ඒ දැන් මේ පැතිරෙන මීසල්ස් ප්‍රමාණයත් ඒ කියන්නේ සරම්ප කේසස් ප්‍රමාණය අඩු කරගන්න යන්නේ. ඉතින් ඒ නිසා ඒ ජනවාරි මාසේ 6 වෙනිදා මේ පණිවිඩය මහජනතාවට නිර්වද්‍ය ලබා දෙන්න කියලා මම ඉතාමත්ම කාරුණිකව ඉල්ලා සිටිනවා. මම හිතන්නේ ඉංග්‍රීසියෙන් වචන කිහිපයක් කිය යුතුයි. මෙතන ඉන්න අනිකුත් නැත්තම් නියෝජිතයන්ට මේක තේරෙන්නේ නැහැ සිංහලෙන් මම ඔක්කොම කිව්වම. My task is to give the vote of thanks, and my message is very clear to all the media colleagues here. Please give this message to the community. This is not a measles endemic or pandemic or anything. This is just we reported 700 odd cases measles, so we want to arrest the new cases are coming up, so we are giving a supplementary dose amatara mekak denne for the age group that we have mentioned. So it is happening on 6th of January all over the island with the help of medical office of health. So the number of clinics have been already mentioned, the number, and it will be notified by the area medical officer of health. So all the PHMs, all the PHIs will be notified where the clinics are going to head. So that is the message that we want to give it for the general public. It is very clear. So I would like to thank the Secretary Health, Dr. B.G. Mahipala, and Dr. Alaka Singh, the WHO representative of Sri Lanka, and Mr. Christian Poog, the UNICEF representative of Sri Lanka, and Mr. Vinod Kumar, who is the special envoy from CRO office, and all GDGs, and all the other chief epidemiologists, and Director Health Promotion Bureau, and all the other consultants, and all the other specialists who are here and attending this conference, and all the media personnel who came from all over the country to give us their support for us. So thank you very much for attending this the first half of the meeting, and the technical meeting will be starts immediately after this one. Thank you so much. I would invite Dr. Samitha Ginige to start his presentation. Dr. Samitha Ginige, Chief Epidemiologist, will make his presentation now. Following that, we will have the 5 panel for the question and answer. Pradhana ප්‍රසංගත රෝග විද්‍යාඥ සමිත ගිනිගේ මහතා දැන් මෙම දත්ත ඉදිරිපත් කරනවා ඇති. ඉන් පසුව අපි විශේෂඥ වෛද්‍යවරුන් සමග ප්‍රශ්න සහ උත්තර සැසිය වෙත යොමුෙමු. සමිත. ස්තුතියි ඩොක්ටර් බටන්තු දාව සුබෝදෑසනක් සැමටම. ප්‍රසන්ටේෂන් එකම පටන් ගන්නම්. ඒත තත්ත්වය ගත්ත ගෝලීය තත්ත්වයත් එක්ක ගත්තම අර මේ ඉස්සර අපි පැහැදිලි කරා වගේ ගෝලීය වශයෙන් අපි දැක්කා මේ කොවිඩ් වලට ඉස්සර මීසල්ස් තත්ත්වය ගෝලීය වශයෙන් ගත්තම ඉතාමත් වැඩි මට්ටමක තියෙන්නේ. නමුත් ඒකෙදි වැඩිම දායකත්වයක් තියෙන්නේ අප්‍රිකානු මහද්වීපවල තමයි වැඩිම දායකත්වයක් තිබුණේ. නමුත් අපි දැක්කා 2021 අවුරුදු වල කියන්නේ සංචරණ සීමා වීමත් වෙන හොඳ සෞඛ්‍ය පුරුදු භාවිතා කිරීමත් ඒ කියන්නේ මාස් දාන එක ගැදරින් ජනතාව ඒකරාශී වෙන දේවල් අඩු වෙන ඒ සෑම දෙයකම ප්‍රතිඵලයක් ඇටියට වාර්තා වෙන සරම්ප රෝගීන් සංඛ්‍යාව ගෝලීය වශයෙන් තාමත් පහළ මට්ටමකට ඉතිහාසයේ වාර්තා නොවුණු මට්ටමකට වාර්තා වෙනවා ගෝලීය වශයෙන්. නමුත් ඊට පස්සේ 2022 කොවිඩ් අඩුවීමත් එක්ක නැවත මේක තාමත් ශීඝ්‍රයෙන් වාර්තා වෙන සරම්ප රෝගීන් සංඛ්‍යාව ගෝලීය වශයෙන් වැඩි වෙනවා. ඒතර විශේෂයෙන්ම 22 අවසාන භාගයේ 23 වෙනකොට ඒක තුල අපි දකිනවා
මේකේ මහද්වීපවල දායකත්වයේ ගත්තම අපි ජීවත් වෙන දකුණු ආසියාතිකරයේ දායකත්වයේ ගෝලීය මුළු වාර්තා වෙන සරම්ප රෝගීන්ගේ සැලකිය යුතු මට්ටමේ කොළ පාටින් පේන්නේ සැලකිය යුතු මට්ටමකින් වැඩිවීමක් තමයි තීරණය වෙන්නේ. අද වෙනකොට ලෝකේ සරම්ප රෝගීන්ගේ වැඩි දායකත්වයක් සැලකිය යුතු දායකත්වයක් ලැබෙන්නේ අපි ජීවත් වෙන දකුණු ආසියාතිකර කලාපයේ. දැන් මේ ආකාරයට ලෝක සෞඛ්‍ය සංවිධානයේ ප්‍රෙඩික්ෂන් එකක් අනාවැකියක් පළ කරනවා මේ යන රටාව අනුව ඉදිරියේදී අනිවාර්යයෙන්ම ගෝලීය වශයෙන් සරම්ප වසංගත තත්ත්වයන් නැතිවීමත් සරම්ප රෝගීන් වාර්තා වෙන තත්ත්වයක් මීට වඩා වැඩිවීමේ පැහැදිලි අවදානමක් තියෙනවායි කියලා. දැන් ඒකේ ප්‍රතිඵලයක් හැටියට පහුගිය ටිකේ අපි දැක්ක මේකට දායක වෙන්න එක හේතුවක් තමයි ඒකේ ප්‍රතිඵලයක් හැටියට විශාල රටවල් සංඛ්‍යාවක් විශේෂයෙන්ම අපි ජීවත් වෙන අසල්වැසි ආසියාතිකරයේ ගත්තාම විශේෂයෙන්ම ඉන්දියාව, ඉන්දුනීසියාව, නේපාලය, පාකිස්තාන් ඒ වගේ රටවල් වල විශාල වශයෙන් මහා පරිමාණ සරම්ප වසංගත තත්ත්වයන් පහුගිය කාල තුල වාර්තා වෙනවා. දැන් මේකට මූලිකම පදනම තමයි මේක වාර්තා වෙන සරම්ප රෝගීන් සංඛ්‍යාව වැඩි වෙන්න. මොකද ගෝලීය වශයෙන් කොවිඩ් වල ප්‍රතිඵලයක් හැටියට ළමා එන්නත් කරන වැඩසටහන් විශාල කඩාවැටීමකට ලක් වෙනවා 1920 21 හා 22 මුල් භාගවල. ඒකේ ප්‍රතිඵලයක් හැටියට ගණනය කරලා තියෙනවා දල වශයෙන් ලෝකේ පුරා කිසිදු එන්නත් මාත්‍රාවක් ලබා නොගත් දරුවෝ 2022 වසර වෙනකොට මිලියන 25ක් ඉන්නවයි කියලා. කිසිම එන්නත් මාත්‍රාවක් සරම්ප රෝගයට විරුද්ධ එන්නත් මාත්‍රාවක් ලබා නොගත් දරුවෝ මිලියන 25ක් ඉන්නවයි කියලා. ඊට අමතරව තව මිලියන 15ක් ඉන්නවා පාෂලි වැක්සිනේටඩ්. ඒ කියන්නේ මේ සම්පූර්ණ කරලා නැහැ. එක් මාත්‍රාවක් පමණයි ලබාගෙන තියෙනවා. සරම්ප රෝගයට අපි මාත්‍රා දෙකක් ලබාගත යුතු තියෙනවා පරිපූර්ණ එන්නත් කරණය ළඟා කරගන්න. මේකේ ප්‍රතිඵලයක් හැටියට මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම ඉදිරියේදී අපිට තවදුරටත් සරම්ප වැඩිවීම බලාපොරොත්තු වෙන්න පුළුවන්. අනාරක්ෂිත දරුවෝ විශාල වශයෙන් ගෝලීය වශයෙන් පැවතීම හේතුයි. අපි ජීවත් වෙන මේ දකුණු ආසියාතික කලාපයේ ගත්තත් ඒකේ තත්ත්වයක් ඒ වගේම තමයි. විශාල වශයෙන් එන්නත් කරන වැඩසටහන් කඩාවැටීමකට ලක් වෙනවා කොවිඩ් වලට ඉස්සර තිබිච්ච තත්ත්වයට සාපේක්ෂව කොවිඩ් තියෙන කාලය තුල. එතකොට ඒකේ ප්‍රතිඵලයක් හැටියට අපේ කලාපය තුල දකුණු ආසියාතික කලාපය තුල ගණනය කරලා තියෙනවා 2022 වෙනකොට දල වශයෙන් මිලියන 9ක් දරුවෝ කිසිම සරම්ප එන්නත් මාත්‍රාවක් ලබා නොගත් දරුවෝ අපේ අසල්වැසි රටවල් කීපේ ඉන්නවයි කියලා. ඒකෙන් වැඩිම දායකත්වයක් සපයන 54ක් ඉන්දියාව, 27ක් ඉන්දුනීසියාව, 10ක් මියන්මා කියන රටවල් වල. ඊට අමතරව මේ කලාපයේ ඉන්නවා මිලියන 5.3ක් ඒ කියන්නේ අසම්පූර්ණ විදියට එන්නත් කරන ඒ කියන්නේ එක් මාත්‍රාවක් විතරක් ලබාගත්තු දරුවෝ ඉන්නවා. මේ ඔක්කොම සැලකිල්ල ගත්තම අපේ කලාපයේ ඉදිරියේදී සරම්ප ප්‍රචලිත වීමේ වැඩි අවදානමක් තියෙන කලාපයක් හැටියට සනිටුහන් වෙනවා. අපේ කලාපයේ ගත්තම අපි දන්නවා මේ කලාපයේ රටවල් අපි දකුණු ආසියාතික කලාපයේ ගත්තම රටවල් 11ක් තියෙනවා. ඒ රටවල් 11න් රටවල් 5ක් පහුගිය කාලවල සරම්ප තුරන් කරපු රටවල් හැටියට වර්ගීකරණය වෙලා තියෙන. කියන්නේ මීස්ල්ස් එලිමිනේට් කරපු කන්ට්‍රීස් විදියට සරම්ප තුරන් කරපු. ඒ කියන්නේ වශයෙන් ගත්තම භූටාන්, සවුත් කොරියා, නෝර්ත් කොරියා, මෝල්ඩිව්ස්, ශ්‍රී ලංකාව සහ තිමෝර් ලෙස්ටේ කියන රටවල්. දැන් මේ අතරින් ගත්තාම මේ වෙනකොට ලංකාව තමයි තුරන් කරපු රටවල මුලින්ම සරම්ප රෝගීන් වාර්තා වෙන්නේ. අපේ වාර්තා රෝගී සංඛ්‍යාවත් සාපේක්ෂව වැඩි. නමුත් ඊට අමතරව උතුරු කොරියාව ඇරෙන්න අනිත් සෑම රටවල් හතරෙන්ම මේ වෙනකොට මොකද අපි දන්නේ අවත ප්‍රදේශවල රටවල් වල මහා පරිමාණ වසංගතය යනකොට අනිත් රටවල් වලට අනිවාර්යෙන් ඒක බලපෑමක් තියෙනවා. ඒක ප්‍රතිඵලයකට සෑම රටක්ම මේ වෙනකොට යම් ප්‍රමාණයක් රෝගීන් ඒ තුරන් කරයි කියන රටවල් වලින් රෝගීන් වාර්තා වීමක් සිද්ධ වෙනවා. අපේ එන්නත් කරන්නේ අපි ගත්තම අපේ එන්නත් කරන වැඩසටහන ගත්තම දැන් ගෝලීය වශයෙන් කොවිඩ් වල ප්‍රතිඵලයක් ඇටියට සමස්ත ලෝකෙමත් අපේ කලාපයේත් එන්නත් කරන්නේ විශාල කඩාවැටීමකට ලක් වුණාට අපිට අපේ සෞඛ්‍ය සේවාවට ස්තුතිවන්ත වෙන්න ඕන. මේ කාලය තුලත් අපිට පුළුවන් වුණා 2020 21 22 අවුරුදු වල ඒ රටේ තිබිච්ච කොවිඩ් තත්ත්වයත් ඒ දේශපාලන අස්ථාවර භාවයත් එක්කත් එන්නත් කරන වැඩසටහන අඛණ්ඩව පවත්වාගෙන යන්න. ඒ සෑම එන්නත් කරනයක්ම ඒ කාලවලත් 98 99 මේ පරාසය තුල පවත්වාගෙන යන්න අපට පුළුවන්කම ලැබුණා. ඒක ගත්තම දිස්ත්‍රික්ක විදියට ගත්තත් සෑම මේ දිස්ත්‍රික්ක 26 තුලම කිසිම දිස්ත්‍රික්කයක් ආවරණය 95ට වඩා අඩු ආවරණය වෙලා නැහැ. ඒක වැදගත්කම නේ. සමහර රටක ආවරණය එකක් වෙන්න පුළුවන්. සමහර සුළු මේ ප්‍රදේශ තියෙන්න පුළුවන් ආවරණය අඩු. නමුත් අපේ සමස්තයක් විදියට ඒ කොවිඩ් කාලවලත් සමස්තයක් විදියට සෑම දිස්ත්‍රික්කයක්ම
ඒ ආවරණය ඒ ආකාරයෙන්ම ලබා ගන්න සමත් වෙලා තියෙනවා. නමුත් මේක තුල අපි දකින පහුගිය කාලය තුල දකින යම් රටාවක් තියෙනවා. අපේ රට තුලත් අනිවාර්යයෙන්ම මේ යම් කිසි කොටසක් එන්නත් ප්‍රතික්ෂේප කරන තත්වයක් තියෙනවා. විවිධ අවිද්‍යාත්මක විවිධ මත පිහිටලා එන්නත් කරන්නේ කියන්නේ ළමා එන්නත් කරන්නේ ප්‍රතික්ෂේප කරන තත්වයක් අපි මේක දැක්කා මේ රටාව පහුගිය අවුරුදු 7-8 තුල තමයි දැක්කේ. නමුත් ඒකේ යම් වර්ධනයක් තියෙනවා මේ තත්වයේ. එතකොට දැන් අපිට මේක විශාල බලපෑමක් ඇති කරලා තියෙනවා මේ ඇති වෙලා තියෙන සරම්ප තත්වය මේ ආරම්භයේට මේක විශාල වශයෙන් දායක වෙලා තියෙනවා. ඒ කියන්නේ මේක ලංකාවට විතරක් ආවෙනික තත්වයක් නෙමෙයි. අද ගෝලීය වශයෙන්ම තියෙන තත්වයක් ඇන්ටි වැක්සින් ලොබි කියන තත්වය. කියන්නේ එන්නත් කරන්නේ විවිධ හේතු මත ප්‍රතික්ෂේප කරන තත්වයක් තියෙනවා. ඒක අපි දැන් අපිට මේ පිළිබඳව පැහැදිලි දත්ත තියෙනවා. ඒ අනුව ගත්තම අපි දල වශයෙන් ගත්තම අදහසක් ගන්න 2021 වසරේ. ඒ කියන්නේ අපේ දල වශයෙන් උපත් සිද්ධ වෙන්නේ ලක්ෂ 3කට ආසන්න උපත් ප්‍රමාණයක් තමයි වසරකට සිද්ධ වෙන්නේ. ඒතර ඒ අතරින් 2021 වසරේ උපදිච්ච ළමයි දල වශයෙන් ලක්ෂ 3ක් අතරින් 1352ක් ඉන්නවා සරම්ප පළමු මාත්‍රාව ලබා නොගත්. 1352. කියන්නේ ප්‍රතිශතයක් වශයෙන් ගත්තම මේක 100% ගාන. කියන්නේ ලක්ෂ 3කින් අපේ එන්නත් ලබා නොගෙන තියෙන්නේ 1352ක් පමණයි. හැබැයි මතක තියාගන්න මේ මම කියන්නේ 2021 වසරේ ඉපදිච්ච ළමයි අතර. ඒතර මේ වගේ 2020 19 ඒ වගේ ඉපදිච්ච ළමයි යම් කිසි ප්‍රමාණයක් ඉන්නේ. කියන්නේ අපි දල වශයෙන් මේ උපකල්පනය කරන්න පුළුවන් මේ ආකාරයට රට තුල සරම්ප එන්නත් ලබා නොගත් අය 7500ත් 10000ත් අතර ප්‍රමාණයක් යම් ප්‍රමාණයකට ඉන්නවා කියන උපකල්පනයට එන්න පුළුවන්. ඉතින් ඒක ගත්තත් ඒ එන්නත් ප්‍රතික්ෂේප කරන කණ්ඩායම් මේ ඒකාකාරව පැතිරලා නැහැ. විශේෂයෙන්ම රත්විය කියන්නේ වැඩිම ප්‍රතිශතයක් ඉන්නේ කොළඹ දිස්ත්‍රික්කය තුල. කොළඹ දිස්ත්‍රික්කය කියන්නේ 1352කින් 627 දෙනෙක්. ඒ කියන්නේ 50ක් විතර ඉන්නේ කොළඹ දිස්ත්‍රික්කයට. කොළඹ දිස්ත්‍රික්කය ගත්තත් කොළඹ නාගරික මේ ඒ කියන්නේ මියුනිසිපල් කවුන්සිල් ඒරියා එක ඇතුලේ තමයි ඒකෙන් අති බහුතරයක් ඉන්නේ. ඊට අමතරව ගම්පහ දිස්ත්‍රික්කයේ නුවර දිස්ත්‍රික්කයේ කල්මුනේ උත්තලම ගාල්ල කළුතර මාතර බැටි මේ මඩකල්පුව කියන දිස්ත්‍රික්කවල මේගොල්ලෝ පැතිරලා ඉන්නවා. අනිත් දිස්ත්‍රික්කවල ඉතාමත් සුළු සංඛ්‍යාවක් තමයි මේක පැතිරීම තියෙන්නේ. දැන් මේ සෑම කෙනෙක් සම්බන්ධයෙන්ම අපේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරි කොට්ටාශ මට්ටමින් මේ සෑම කෙනෙක්ම පහුගිය කාලවල වල එන්නත් කරන සඳහා යොමු කිරීමේ විශේෂ වැඩසටහන් තිබුණා. මේ සෑම කෙනෙක්ගේම තොරතුරු ලැයිස්තුගත වෙලා තියෙනවා. ඒ කියන්නේ හැම MOH එකම එන්නත් ලබා නොගත් අයගේ අපේ මේ ලිස්ට් එකක් ඒගොල්ලන්ගේ තියෙනවා. කාලින් කාලට ඒ සෞඛ්‍ය සේවකයෝ මුලින්ම පහුගිය කාලය තුල විශාල ආයාසයක් දරනවා මොහුම මේ එන්නත් කරන්නේ සඳහා යොමු කර ගන්න. ඒකත් එක්ක අපි ගත්තම ලංකාවේ මේ සරම්ප තත්වය ගැන පැහැදිලි කිරීමක් කරොත් උකට අවබෝධයක් ලබා ගන්න. කියන්නේ ඇත්තටම සරම්ප ඇත්තට මේක අපේ මේ සමාජගත වෙලා තිබිච්ච විශාල එන්ඩමික් රෝගයක් විදිහට අපේ 1951 ඉඳන් අපි ළඟ සංගත රෝග විද්‍යාංශයේ දත්ත තියෙනවා. එහෙම ගත්තොත් මේ රතු මේ බාර් වලින් පෙන්නන්නේ ඇත්තට මේක මේ 100,000 කියන්නේ ලක්ෂයක ජනතාවක් අතරින් කොච්චර රෝගීන් වාර්තා වුණාද කියලා අපි ගත්තා. මේ කියන්නේ ඉදිරි ඒ කියන්නේ 1984 තමයි ලංකාව මුලින්ම සරම්පෙන්නට හඳුන්වා දෙන්නේ. 84ට ඉස්සර මේක සමාජයේ හැම ඒ කියන්නේ හැදිච්ච නැති කෙනෙක් නෑ. ඒ කියන්නේ ළමා කාලේ සරම්පේ හැදිච්ච නැති කෙනෙක් නැති තරමටම මේක සමාජගත වෙලා තිබිච්ච රෝගී තත්ත්වයක්. ඒකෙන් මම හිතන්නේ මේකෙන් විශාල සංකුලතා ඇති වුණා, මරණ සිද්ධ වුණා, විශාල වශයෙන් සමාජයේ තිබිච්ච විශේෂ ප්‍රශ්නයක් විදිහට තිබිච්ච රෝගී තත්ත්වයක්. නමුත් ඔයගලන්ට තේරිය කහයිරෙන් පෙන්නන්නේ 1984 තමයි අපි මුලින්ම සරම්පෙන්නට හඳුන්වා දෙන්නේ. ඒ සරම්පෙන්නට 84 හඳුන්වා දුන්නත් අපේ එන්නත් කරන වැඩසටහනේ තියෙන ශක්තියත් එක්ක අපිට විශාල කෙටි කාලයක් තුල ඉතාමත් හොඳ ආවරණයක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඒකට සමානුපාතිකව ඔයගලන්ට තේරෙනවා රතු මේ බාර් ඉතාමත් ශීඝ්‍රයෙන් අවම වේගන යනවා. ඒ කියන්නේ වාර්තා ළමයි අතර වාර්තා වෙන සරම්ප සමස්තයක් විදිහට විශාල වශයෙන් අඩුවීමක් සිද්ධ වෙනවා. මේ 1984 මේ අපි මේක ආරම්භ කිරීමත් එක්ක. නමුත් ඒ තත්වය 1999 2000 කියන්නේ අවුරුදු 15ක් විතර මේ හොඳ පාලනය වෙච්ච තත්වය. ඒ කියන්නේ 1999 වෙනකන් මේක පවතිනවා. දැන් ඊට පස්සේ එකපාර ආයේ වැඩිවීමක් දකින්න. හැබැයි මේ වැඩිවීම දකින්නේ 1999 2000 අවුරුදු වල මේ වැඩිවීම පැහැදිලිව දකින්නේ මේ එන්නත් කරන්නේ මූලිකවම ඒ කියන්නේ මේ යෞවන වියේ අය අතර. ඒ කියන්නේ අවුරුදු 12ත්
අවුරුදු 20ත් අතර කට්ටිය අතර තමයි මේක මෙයා වෙනද කුඩා ළමයි අතර නෙමේ මේ වසංගත තත්ත්වයේ 2099 2001 අවුරුදු වල දකින්නේ. ඒකට හේතුව තමයි මේ සෑම කෙනෙක්ම එක්කෝ ඉපදිලා තියෙන 94ට පොඩ්ඩක් ඉස්සර. ඒ කියන්නේ ඒතකොට උන්ට එන්නත් කරන්නේ ලැබිලත් නැහැ. උන්ට ලෙඩේ සමාජයේ තිබිච්ච නැති හින්දා ස්වභාවික ප්‍රතිශක්තියක් ලැබිලත් නැහැ. ඒක එක හේතුවක්. අනිත් අය තමයි මේ හැම කෙනෙකුට මාස 9 දී එන්නත ලැබිලා කාලයත් එක්ක අපි දන්නා මේකේ මේ එක එන්නතකින් විතරක් ආවරණය වෙද්දී ඒකේ ප්‍රතිදේහ ප්‍රමාණය ප්‍රමාණවත් නැති තත්ත්වයක් එනවා. ඒකේ ප්‍රතිඵලයක් හැටියට අවුට්බ්‍රේක් එකක් එනවා. ඒකට ප්‍රතිචාරයක් විදියට අපි සෞඛ්‍ය අමාත්‍යාංශයක් විදියට කරන්නේ අපි මේ අද දැන් අපි දැන් යෝජනා කරලා තියෙනවා වගේ එක් දින අමතර එන්නත් මාත්‍රාවක් ලබා දෙන මුල් අවධියේදී 10ත් 15ත් අතර ළමයි කාණ්ඩ 5කට ඊට පස්සේ 16ත් 20ත් අතර ඊළඟ කාණ්ඩ 5ට එක් දින එන්නත් කරන වැඩසටහනක් කරා අපි මේ ප්‍රශ්නේ මෙයා කරන ඒකත් එක්ක අපි රටට දෙවනි එන්නත් මාත්‍රාවක් සරම්පාඩංගු එන්නත් හඳුන්වා දෙනවා 2001 අවුරුද්දේ. එතකොට ඒක ප්‍රතිඵලයක් ඇති අපිට තව අවුරුදු 10ක් ඒ කියන්නේ 2013 වෙනකන් කිසිම සරම්පරවක තත්ත්ව ඉතාමත් අවම මට්ටමක පවත්වාගෙන යන්න පුළුවන් වෙලා තියෙනවා. ආය 2013 14 වෙනත් විදියකට මේක වෙනවා. එතනදී අපිට රෝගීන් වාර්තා වෙන්නේ අති බහුතරයක් මාස 6ත් මාස 9ත් අතර කාණ්ඩයෙන් තමයි වාර්තා වෙන්නේ. මොකද ඒකට හේතුව තමයි දැන් ඒ කාලේ උපදින අම්මලා කිසි හැමෝම එන්නත් වලින් ස්වභාවික ප්‍රතිශක්තියෙන් ආවරණය වෙච්ච අම්මලා නෙමෙයි. ඒ හැමෝම එන්නත් කරණයෙන් ආරක්ෂා වෙච්ච අම්මලා තමයි. ඒතර ඒ ළමයි හරි. ඒතර ඒ එන්නත් වලින් ආරක්ෂිත අම්මගෙන් දරුවගේ මුල් අවධියේදී ලැබෙන ප්‍රතිදේහ ප්‍රමාණය ප්‍රමාණවත් නැහැ දරුවව මේ රෝගයෙන් වළක්ව ගන්න. ඒකේ ප්‍රතිඵලයක් හැටි. ඒතර ඒකට අපි ප්‍රතිචාරයක් විදියට අපි කරන්නේ අපි ඒ සැරෙත් අපි මේ විදියටම මාස 6ත් මාස 9ත් අතර ලංකාවේම දරුවන්ට අමතර එන්නත් මාත්‍රාවක් දීලා ඊට අමතර අපි අවුරුද්දේදී දුන්න සරම්ප එන්නත් පළවෙනි මාත්‍රාව නැවත මාස 9කට ආපස්සට ගැනීමක් සිද්ධ කරනවා. ඒකත් එක්ක අපිට නැවත වරක් ඉතාමත් හොඳ මට්ටමකින් අපේ මේ පාලනය සිද්ධ වෙනවා තවත් අවුරුදු 10ක් විතර ප්‍රමාණයක්. ඒකේ ප්‍රතිඵලයක් හැටියට ලෝක සෞඛ්‍ය සංවිධානය අපව හඳුන්වා දෙන අපේ රට 2019 දී සහතිකය කරනවා මේ ලෝකේ සරම්ප තුරන් කරපු රටක් විදියට 2019 සරම්ප තුරන් කරපු රටක් විදියට ශ්‍රී ලංකාව හඳුන්වා ගන්නවා. එතන ඉඳන් අපි සරම්ප නැතිව 2023 ඒ කියන්නේ මේ අවුරුද්දේ මැයි මාසයේ වෙනකන් කිසිදු සරම්ප රෝගයක් වාර්තා නොවි තත්ත්වයක් අපි පවත්වාගෙන යනවා. නමුත් එතනදී ඊළඟට අපිට මේ අවුරුද්ද 2023 මැයි 23 වෙනිදා පළමු රෝගියා වාර්තා වෙන මේ ගෝලීය තත්ත්වයක් එක්ක අපිට රෝගීන් වාර්තා වීම පටන් ගන්නවා. එතන ඊට සමගාමීව අපි යම් කිසි අපි පරීක්ෂණ කියන්නේ මේක අපි මේ zero prevalence කියන්නේ අපි විද්‍යාත්මක මේ පරීක්ෂණයක් කරලා තියෙනවා වසංගත රෝග විද්‍යාංශයෙන් 2015 දී එක එක වයස් කාණ්ඩවල ප්‍රතිදේහ ප්‍රමාණය ගණනය කිරීමක් කරලා තියෙනවා. ඒකෙදි බොහොම පැහැදිලිව පේන එකක් තමයි අපේ අයගේ මාස 9ට අඩු අයගේ නැහැ මොකද මාස 9 තමයි අපි මේ එන්නත දෙන්න පටන් ගන්න. එතන ඉඳන් ඉතාමත් ප්‍රශස්ත මට්ටමක මේ ප්‍රතිශත මට්ටම මේ තියෙනවා මේ zero conversion එකක් තියෙනවා. හැබැයි 2015 දී යම් අඩුවක් තියෙනවා 100%ම නෑ 80%ක් විතර. දැන් මේ කණ්ඩායම තමයි පැහැදිලිව අර 1984ත් 2001ත් අතර ඉපදිච්ච දරුවෝ. ඒ කියන්නේ උන්ට දෙවෙනි මාත්‍රාව ලැබිලා නැහැ. මොකද ඒ කාලේ අපි දුන්නේ එක් මාත්‍රාවක් විතරයි. ඒක ප්‍රතිඵලයක් හැටියට පොඩි අඩුවක් නේද? මේ කට්ටිය තමයි අද වෙනකොට අවුරුදු 20ත් 30ත් අතර ඉන්නේ. ඒකයි මේ යම් කිසි මේ වාර්තා වෙන රෝගීන් අතර යම් ප්‍රමාණයක් 20යි 30යි අතර කණ්ඩායම් අතර වාර්තා වෙන්න තියෙන විද්‍යාත්මක පදනම ඒකයි. දැන් සරම්ප ගැන කිව්වොත් ඇතර මේක දැන් සමහර සරලව ගන්න එපා කියන පණිවිඩය අපි මාධ්‍යවලින් ජනතාව දැනුවත් කරන්න. මොකද සරම්ප හැදුනොත් මේ සමහරලාට ජනතාව දැන් මේ රෝගය දැකලත් නැහැ. තාමත් ඒක ලොකු ප්‍රශ්නයක්. වෛද්‍යවරුත් හුඟ දෙනෙක් අලුත් අය රෝගියෙක්ව දැකලවත් නැහැ. මොකද අමතක කරන්න එපා මේ රෝගය සාමාන්‍ය මේ රෑෂ් එකක් තියෙන උණ තත්ත්වයක් විතරක් නෙමෙයි. සමහර වෙලාවට සංකූලතාවලට යන්න පුළුවන්. ඒ සංකූලතාව සමහර නියුමෝනියා තත්ත්වයක්, සමහර මේ බිහිරිවීමක් නැත්නම් මොළයට හානි සිද්ධ වීමක්, අන්ධ වීමක්, සිවියර් ඩයරියා එහෙම නැත්නම් මරණයෙන් කෙලවර වෙන්න පුළුවන්. ඒකින්ද මේකේ අනිවාර්යයෙන්ම අපි මතක තියාගන්න මේක සරල ලෙඩක් වුණාට 100%ක් වෙන්නත් වලින් අපිට වළක්ව ගන්න පුළුවන්. නමුත් වැළැක්වේ නැත්නම් යම් ප්‍රතිශතයක් මහ පරිමාණ රෝගේ පැතුරුනොත් මේ සංකූලතාවලට ගිහිල්ලා හානි සිද්ධ වෙන්න
පුළුවන්. මේකේ විශේෂම අවස්ථාව තමයි සමහරලාට මේක මූලික අවධියේදී විශේෂයෙන් කුඩා ළමුන්ට මේක වැළඳුනොත් මේක මූලික අවස්ථාවේදී රෝගේ සුව වෙනවා. නමුත් ඒකේ බලපෑමක් විදියට ඉදිරි අවුරුදු 5-6 ඇතුළත ඒ දරුවා අර කියන අපි SSPE කියලා කියන්නේ සබ් ස්ක්ලෙරොසිස් මේ සබ් ඇකියුට් ස්ක්ලෙරොසිස් පෑන්එන්සෙෆලයිටිස් කියන මොළයේ ආබාධි තත්වයකටපත් වෙලා මරණයටපත් වෙන්න පුළුවන්. ඒ තත්වයටපත් වුණොත් කිසිම ප්‍රතිකාරයක් නැහැ. හොඳ කරන්න බෑ. අනිවාර්යයෙන්ම මාරාන්තික තත්වයකටපත් වෙන මේ රූපේ පේන්නේ එහෙම දරුවෙක්. හැබැයි ඒක අනියත බයක් ඇති ඒක මාධ්‍ය වාර්තාකාරී වගකීමකී වාර්තාකාර නැත්නම් අනියත බයක් ජනතාව අතර ඇති කරන්න එපා. කියන්නේ මේ සරම් පැහැදිච්ච සෑම දරුවෙක්ම මේ තත්ත්වයටපත් වෙනව නෙමෙයි. හැදිච්ච දරුවන්ගෙන් ලක්ෂයෙන් එකකට එන්නේ සම්භාවිතාව තියෙනවා. ඉතින් අපි දන්නේ නැහැ කොයි දරුවටද ඒක එන්නේ කොයි දරුවටද නොවෙන්නේ කියලා. ඒක වාර්තාකාරී වගකීමකින් කරන්නේ නැත්නම් ඒ හැදිච්ච අම්මලා ඔක්කොටම අනවශ්‍ය ආතතියක් ඇති වෙනවා. නමුත් ඒක 100%ක් වළක්ව ගන්න පුළුවන් තත්ත්වයක් එන්නත් කරලා. දැන් මේ රෝගය අපිට වාර්තා වෙන විදිය ගත්තත් මේ වසංගතයේදී අපි ඉස්සරත් කිව්වා වගේ දැන් වෙනකොට 710ක් විතර රෝගීන් වාර්තා වෙලා තියෙනවා. මුලින්ම පළවෙනි රෝගියා වාර්තා වෙන්නේ කොළඹ ප්‍රදේශයෙන් නාගරික ප්‍රදේශයෙන් එන්නත් ලබා නොගත් කෙනෙක්ගෙන් තමයි පළවෙනිම රෝගියා වාර්තා වෙන්නේ. ඒක අපිට පේනවා ඊටමත් සුළු විදියට මේක පටන් ගන්නෙ මුල් අවධියේදී වාර්තා වෙන රෝගීන් අතිබහුතරයක් එන්නත් ලබා නොගත් අර කියපු ප්‍රතික්ෂේප කරපු කණ්ඩායම් වලින් තමයි මුල් අවධියේදී රෝගී වාර්තා වෙන්නේ. මොකද මේ පවුල් වල කිසිම දරුවෙකුට එන්නත් කරන්නේ දීලා නැහැ. ඒතකොට එක දරුවෙක් බෝ කරගෙන ආපුවම පවුලේ දරුවෝ 4-5ටම මේක බෝ වෙනවා. එහෙම තත්ත්වයක් තමයි අපි මුල් අවධියේදී දැක්කේ. ඊට පසු කාලිනෝ මේක අනිත් කණ්ඩායම් වලටත් ඒ කියන්නේ විශේෂයෙන්ම එන්නත් ලබා නොදී හැකි කණ්ඩායම් කියන්නේ අපි මාස 9 දී එන්නත් ලබා දෙන ඊට අඩු වයස්වල මාස 9ට අඩු දරුවන් අතර මේක පැතිරෙන්න පටන් ගත්තා. ඊට අමතරව අර මම කියපු 20-30 අතර එක්කෙන්නත් මාත්‍රාවක් විතරක් ලබාගෙන ආය අතරත් පැතිරීමක් සිද්ධ වෙනවා. ඒක උච්චතම අවස්ථාවට එනවා ජූලි අගෝස්තු විතර මාසවල. එතන ඉඳන් ක්‍රමානුකූල යම් ක්‍රමිකව අඩුවීමක් තියෙනවා. නමුත් තවමත් රෝගීන් වාර්තා වෙනවා. මේක තේරුම් ගන්න ඕනේ මේක රෝගීන් සංඛ්‍යාව නෙමෙයි වැදගත්කම තියෙන්නේ. අර මේ ඉස්සර අපි විශ්ලේෂණය කරා වගේ සරම්ප කියන්නේ අපි අතර තියෙන ළමා රෝග බෝවන ළමා රෝග වලින් සම්ප්‍රේෂණ වේගයේ වැඩිම රෝගී. හරි ඒ කියන්නේ දල වශයෙන් කියපුවම එක් ආසාදිතයෙකුට පුළුවන් දල වශයෙන් 16 දෙනෙකුට බෝ කරන්න. හරි අපි කොයිඩ් ගත්තොත් 4 දෙනෙකුටයි බෝ කරන්න පුළුවන්. ඒක උන හිතන්න පුළුවන් මොන තරම් වේගයෙන් මේක සම්ප්‍රේෂණය වීමේ හැකියාවක් තියෙනවා. එතකොට රට තුල යම්කිසි එක රෝගීන් එක්කෙනා දෙන්න හරි වාර්තා වෙනවා කියන්නේ ඕනම වෙලාවක විශාල අවදානමක් රටක් විදිහට තියෙනවා. මේක තව වැඩි වීමේ අවදානමක් තියෙනවා. ඒත් අපි මේ ප්‍රයත්නයේ දරන්න මේ අවදානම සම්පූර්ණයෙන්ම රටින් තුරන් කරන්න තමයි මේක දාන්න. නැත්නම් මේක සංඛ්‍යාත්මක අගයන් වලින් විතරක් යන්න එපා. මේකේ තියෙන මේ සමස්තයක් විදිහට ගත්තා මේ 710 මේ පැතිරලා තියෙන්නේ කොළඹ දිස්ත්‍රික්කයෙන් තමයි 299ක්. මේ කියන්නේ 142ක්ම රෝගීන් වාර්තා වෙලා තියෙන කොළඹ දිස්ත්‍රික්කයෙන්, ගම්පහ දිස්ත්‍රික්කයෙන් 132ක් කියන්නේ 18ක්, කළුතරෙන් 36 දෙනෙක් 5ක්, යාපනයේ දිස්ත්‍රික්කයෙන් 80ක්. ඒ කියන්නේ 80 දෙනෙක් ඒ කියන්නේ 11ක් රෝගීන් වාර්තා වෙලා තියෙන. අනිත් දිස්ත්‍රික්ක වලින් තාමත් සාපේක්ෂව අවම සංඛ්‍යාවල් තමයි වාර්තා වෙලා තියෙන්නේ. ඊළාට ගාල්ල 26යි මාතර 16යි. දැන් මේක ගද්දි මතක තියාගන්න මේ සංඛ්‍යාත්මක අගෙන් විතරක් තීරණ ගන්න බෑ. සමහර මේ වැඩිපුර වාර්තා වෙන දිස්ත්‍රික්ක වල ඝනත්වයත් සාපේක්ෂව වැඩි. ඒත් අපි ඒකින්ද බැලුවා 100කට ඇටැක් රේට් එක. ඇටැක් රේට් එක කියන්නේ වාර්තා වෙච්ච රෝගීන් සංඛ්‍යාව ඒ ප්‍රදේශයේ ඉන්න ඒ දිස්ත්‍රික්කයේ ඉන්න ජනගහණයෙන් බෙදලා එන අගය. එහෙම ගත්තම වැඩිම ඇටැක් රේට් එක ලක්ෂයකට වාර්තා වෙන්නේ කොළඹ දිස්ත්‍රික්කයෙන් ලක්ෂයකට 12.2ක්, යාපනයේ 12.7ක්, ගාල්ල 2.3, ගම්පහ 5.5ක්, කළුතර 2.8ක්, මාතර 1.8ක්, පොළොන්නරුව 2.8ක් විදිහට තමයි වාර්තා වෙන්නේ. මේ වාර්තා වුණ රෝගී සංඛ්‍යාවේ වයස් කාණ්ඩ අපි ගණනය කරොත් මේකේ 123 දෙනෙක් ඒ කියන්නේ 17ක් සැලකිය යුතු ප්‍රමාණයක් මාස 9ට අඩුයි. දැන් ඔතන තමයි ප්‍රශ්නේ දෙන්නේ. මොකද අපි එන්නත් කරන වැඩසටහන හැටියට අපි MMR එන්නත දෙන්නේ මාස 9 සම්පූර්ණ වුණා. ඒතර මාස 9 සම්පූර්ණ වුණාම දෙන එන්නත් මාත්‍රාව මේ දරුවෝ වෙන්නත් එපා කියන අය නෙමෙයි. නමුත් අපේ ප්‍රතිශත කරන වැඩසටහන මොකද සරම්පේ එන්නත දෙන්න පුළුවන් වයස් කාණ්ඩ මේ වයස් සීමාවක් තියෙනවා. ඒකින්ද අපි මාස 9 දී දෙන්නේ. නමුත් රට ඇතුළට වෛරසය ආවට පස්සේ මේ වයස් කාණ්ඩ මේ අඩු අය අතර පැතිරීමක් තියෙනවා. ඒතර මේගොල්ලෝ මේ වාර්තා වෙච්ච රෝගීන්ගෙන් 17ක් ඒ එන්නත් ලැබිය යුතු
වයසට පෙර දරුවන් අතර පැතිරීමක් තියෙනවා. ඒතර අපේ මේ එන්න අපි මේ 6 වෙනිදාට යෝජිත මේ SI අමතර එන්නත් මාත්‍රාවක් ලබා දීමේ වැඩසටහන තුලින් බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ කණ්ඩායම ආරක්ෂා කර ගන්න. මොකද නැත්තම් මොවුන් හැදුනොත් මොවුන් අනාරක්ෂිත තත්වයකටපත් වෙන්න ඉඩ තියෙනවා. ඊට අමතරව රතුවෙන් සලකුණු කරලා තියෙන්නේ මාස 9ත් අවුරුදු 3ත් 4ත් අවුරුදු 15ත් අවුරුදු 16ත් 20ත් අතර කණ්ඩායම. මේ කොටස් වල සැලකී යම් ප්‍රමාණයක් 13ක් 6ක් විතර තියෙනවා. දැන් මේ කණ්ඩායම් අති බහුතරයක් අර මම මුලින් කියපු එන්නත් ප්‍රතික්ෂේප කරන කණ්ඩායම්. හරි? නැත්නම් මේ කණ්ඩායම් ලේසියෙන්ම මේක වළක්ව ගන්න පුළුවන් මුන් එන්නත ලබා ගත්තොත්. මේ රෝගීන් මොකද පැහැදිලිවම රටක එන්නත්කරණය ආසන්න 99%ට එහා පැත්තේ තියෙනකොට වෛරස් එකට පුළුවන් වෛරස් එක සොයාගෙන යන්නේ එන්නත්කරණය අසම්පූර්ණ කීප දෙනා. මොකද වෛරස් එකේ තරම් සූක්ෂමයි එයා හොඳ හොයාගෙන එතන යන්න පුළුවන්කම තියෙන. ඒකින්ද මේ වගේ ලෙඩක අපට සුළු හෝ මේ කීප දෙනෙක්ව එන්නත් නැතුව යම් ප්‍රජාවක ඉන්නවා කියන්නේ සමස්ත ප්‍රජාවටම ඒකේ අවදානමක් තියෙනවා. ඊට මම මුලින් කිව්වා වගේ ඊට පස්සේ බහුතරයක් රෝගීන් වාර්තා වෙන්නේ අර 21යි 30 කණ්ඩායම. ඒ කියන්නේ 1994 2001ත් අතර ඉපදිච්ච කණ්ඩායම. කියන්නේ වුණට අපේ එන්නත් කරන වැඩසටහන අනුව අපි 1යි මොකද 84 අපි පළවෙනි එක 2001 ඒ අතර යම් සැලකිය යුතු ප්‍රමාණයක් අර අපේ SIA වැඩසටහන අමතර මාත්‍රා වැඩසටහන වල දෙවෙනි මාත්‍රාව ලැබිලා තියෙන කොටසකට ලැබිලා නැහැ. ඒත් එක්ක අපි මේ රෝගී වෙච්ච අයගේ එන්නත් කරන වාර්තාව ගත්තොත් මේ ඒකේ 28%කම මේ එක මාත්‍රාවක් විතරයි ලබාගෙන තියෙන්නේ. ඒ කියන්නේ මොවුන් එන්නත් කරන්නේ සම්පූර්ණ කරලා නැහැ. ඒතර තව 45%ක් කියන්නේ මේ ලබාගෙන කිසිම මාත්‍රාවක් ලබාගෙන නැහැ. ඒක බොහොම පැහැදිලිව පේනවා එන්නත් කරන්නේ තමයි මේකට එක්ම විසඳුම. එන්නත් කරන්නේ ලබා ගත්තොත් මේ තත්ත්වය පාලනය කරන්න පුළුවන්. ඒතර වාර්තා වෙන රෝගීන්ගේ මූලිකම ප්‍රශ්නේ තමයි එන්නත් කරන්නේ අසම්පූර්ණ වීම. මේ තත්ත්වය තුල පහුගිය මාස 8 තුල අපි හැම මේ කරපු ක්‍රියාමාර්ග සාරාංශගත කළොත් අපි හැම මේ ෆීවර් ඇෂ් ඒ කියන්නේ උණ හා කුෂ්ඨ සහිත තත්ත්වයක් ඇති සෑම රෝගියෙක්ගේම සාම්පල වෛද්‍ය පරීක්ෂණ ආයතනයට යවලා මේ පරීක්ෂණ කරලා තියෙනවා. හරි. ඒ අතරින් තමයි මේ රෝගීන් සංඛ්‍යාව හඳුනගෙන තියෙන්නේ. ඒ අතර තහවුරු කරපු සෑම රෝගියෙක්ගේම අපි ආශ්‍රිතයෝ ඒ ගෙදර අයව අපි මේ මාසයක් කාලයක් ඒ කියන්නේ ඉන්කියුබේෂන් පීරියඩ් දෙක බීජවසන සමයන් දෙකක් ඔවුන්ව මේ ෆලෝ කරලා තියෙනවා මේගොල්ලන්ට රෝග ලක්ෂණ පහළ වෙනවද කියන එක ෆීල්ඩ් ලෙවල් එකේ PHI හරහා බලවලා තියෙනවා. ඊට අමතරව අපි හැම පොසිටිව් කේස් එකකම මේ තහවුරු කරපු රෝගියෙක් අවට නිවාස 30ක් නැත්නම් නිවාස 50ක් අතර නිවාස වලට ගිහිල්ලා ඒ අතර රෝගීන් ඉන්නවද එන්නත් කරන්නේ අසම්පූර්ණයි ඉන්නවද කියලා සොයා බලලා උන්ට එන්නත් කරන්නේ සම්පූර්ණ කිරීමත් රෝගීන් ඉන්නවා නම් ඒ අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීමත් නිරන්තරයෙන්ම මේ ෆීල්ඩ් ලෙවල් එකේ සිද්ධ කරලා තියෙනවා. ඒක එන්නත් අසම්පූර්ණයට එන්නත් කරන්නේ ලබා දීලා තියෙනවා. ඊට අමතරව මේ අපේ අර වැක්සින් ප්‍රතික්ෂේප කරන කණ්ඩායම් වල ඒ ලිස්ට් වල අනුව පසුගිය මාස 3ක 4ක කාලයක් උන්ට පුද්ගලිකව ගිහිලා සෞඛ්‍ය කණ්ඩායම් හම්බෙලා එන්නත් කරන්නේ ලබා ගන්න කියලා කරලා තියෙනවා. යම් සාර්ථකත්වයක් තියෙනවා. මේක තරම්ම සාර්ථක වෙලත් නැහැ. ඊට අමතරව දැන් අතර මේක අද මේ වැඩසටහන ගැන කිව්වොත් අපි දැන් මේක ඒතර අර ඔයගලන්ට මම මුලින් කිව්වා වගේ ඒතර මූලිකම ආරමුණ තමයි පළවෙනියෙන් අපි ජනවාරි 6 වෙනිදා බලාපොරොත්තු වෙන්නේ සප්ලිමන්ට්. ඒ කියන්නේ අමතර මේ මීසල්ස් අඩංගු එන්නත් මාත්‍රාවක් ලබා දීම. ඒ තුලින් අපි බලාපොරොත්තු වෙන්නේ විශේෂයෙන්ම අර මාස 9ට අඩු දරුවන්ට රෝගය වැළඳීමේ අවකාශ නැති කරලා ඒ දරුවන්ට අනවශ්‍ය අවදානමකට ලක්වීම වළක්වන්නේ. ඒකෙදි අපි මේ තීරණය ගත්තේ ඇත්තටම අපේ තියෙන උපදේශක සභාවයි බෝවන් රෝග පිළිබඳ උපදේශක සභාවත් තව තියෙන විද්වත් කමිටුවක් National Certification Committee on Measles and Rubella Elimination කියලා ඒ සභාවත් ඔක්කොම එක්කහුව වෙලා ලෝක සෞඛ්‍ය සංවිධානයේ South East Asian region එකේ expert group එක ඔක්කොම එක්කහුව වෙලා ගත්ත තීරණයක් තමයි එකක් supplementary මේ කියන්නේ අමතර එන්නත් මාත්‍රාවක් ලබා දෙන්න වයස මාස 6ත් මාස 9ත් අතර වැඩි අවදානමක් තියෙන දිස්ත්‍රික්ක 9ක දරුවන්ට. වැඩි අවදානමක් තියෙන දිස්ත්‍රික්ක 9ක මාස 6ත් 9ත් අතර දරුවන්ට අමතර එන්නත් සරම්පාඩංගු එන්නත් මාත්‍රාවක් ලබා දීම තමයි කරන්නේ ජනවාරි 6 වෙනිදා. ඊට අමතරව ඒකට සමාන්තරව රට පුරාම විසිරලා ඉන්න අර එන්නත් ලබා නොගත් අවුරුදු මාස 9ත් අවුරුදු 15ත් අතර එන්නත් ලබා නොගත් විවිධ මිත්‍යා මතව විවිධ හේතුන් උද එන්නත් ලබා නොගත් දරුවන්ව
මාස 9ත් අවුරුදු 15ත් අතර ඒගොල්ලන්ව සොයා ගිහිල්ලා වුන්ට හැමෝටම එන්නත් ලබා ගන්න වුණත් යොමු කිරීමක් මේ කැම්පේන් එක තුල අපි බලාපොරොත්තු වෙනවා ඒ 6 වෙනිදා ප්‍රෝග්‍රෑම් එක හරහා. ඒතර ඒක තවදුරටත් කිව්වොත් අපි මේක දිනේ තමයි ජනවාරි 6 වෙනිදා. ඒතර ඒ තෝරාගත්තු දිස්ත්‍රික්ක 9 ක්ලිනික්ස් හැම එන්නත් සායන මධ්‍යස්ථානයක් මේ දාට ක්‍රියාත්මක වෙනවා. උදේ 9 ඉඳන් හවස 4 වෙනකම්. ඒ තෝරාගත්තු දිස්ත්‍රික්ක ටික තමයි කොළඹ, ගම්පහ, කළුතර, ගාල්ල, මාතර, නුවර, යාපනය, කුරුණෑගල, කල්මුනේ කියන දිස්ත්‍රික්ක 9. දැන් මේ දිස්ත්‍රික්ක 9 තෝරාගත්ත පදනම තමයි වාර්තා වෙන රෝගීනුත් අර එන්නත් ප්‍රතික්ෂේප කරන කණ්ඩායම් වැඩිපුර ඉන්න තත්වයක් ජනගහන ඝනත්වයත් ඒ සෑම කරුණක්ම බලලා තමයි මේ දිස්ත්‍රික්ක 9 තෝරගන්නේ. ඒතර ඒකෙදි මේ එන්නත් අමතර එන්නත් සරම්පාඩංගු එන්නත් මාත්‍රාව දෙන්න මේ සුදුසු දරුවන්ගේ වයස් කාණ්ඩේ තමයි මාස 6 සම්පූර්ණ වුණු මාස 9 අතර දරුවන්ට තමයි මේක දෙන්නේ. ඒතර අපි ඒ සම්බන්ධයෙන් මේ වෙනකොට ලීෆ් මේ අත්පත්‍රිකාවක් සකස් කරලා තියෙනවා. ඒතර දැන් මේම දිස්ත්‍රික්ක 9 අද ඉඳන් පෞල් සෞඛ්‍ය සේවිකාවන් ඒ මාස 6ත් මාස 9ත් අතර දරුවන් ඉන්න සෑම ගෙදරකටම ගිහිල්ලා මේ අත්පත්‍රිකාව දීලා ඒ එන්න ඕන ක්ලිනික් මධ්‍යස්ථානයේ උන්ට දැනුම් දීමක් සිද්ධ කරනවා. ඊට අමතරව ඒ අර තෝරාගත්තු දිස්ත්‍රික්ක 9. ඊට අමතරව ලංකාව පුරාම එන්නත් ලබා නොගත් කණ්ඩායම. ඒ කියන්නේ මාස 9ත් අවුරුදු 15ත් අතර සරම්පෙන්නත් ලබා නොගත් කට්ටිය අපි ළඟ ලයිස්තු තියෙනවා. ඒ ගෙවල් වලට ගිහිල්ලා මේ පත්‍රිකාව දීලා ඔවුන්ටත් මේකට සමාන්තරව ඇවිල්ලා එන්නත් ලබා ගන්න කියලා ආරාධනා කරනවා. ඒක ලංකාව පුරාම ක්‍රියාත්මක වෙනවා. එතකොට මේක ගත්තම all eligible children මේකට සුදුසුකම් ලබන දරුවෝ වෙන්නේ මාස 6 සම්පූර්ණ කරපු මාස 9 අතර දරුවෝ ජනවාරි 6 වෙනිදා වෙනකොට. ඒක ගත්තොත් අපි ඒ කියන්නේ මේකට අයත් වෙන කාණ්ඩය වෙන්නේ උපන් දිනය අප්‍රේල් 2023 අවුරුද්දේ අප්‍රේල් 7ත් ජූලි 5ත් අප්‍රේල් 7ත් ජූලි 5ත් අතර ඉපදිච්ච 2023 දරුවෝ ඔක්කොම එදාට අර දිස්ත්‍රික්ක 9 අමතර එන්නත් මාත්‍රාව ලබා ගන්න සුදුසුකම් ලබන දරුවෝ වෙන. ඒ පණිවිඩය බොම් පැහැදිලිව දෙන්න ප්‍රජාවට. ඒ කියන්නේ ඔය කියන දිස්ත්‍රික්ක 9 අප්‍රේල් 7ත් ජූලි 5ත් අතර 2023 ඉපදිච්ච සෑම දරුවෙක්ම ඒ එන්නට ඒ අමතර එන්නත් මාත්‍රාව ලබා ගැනීමට සුදුසුකම් ලබනවා. අනිත් එක තමයි මේක හැමතිස්සෙම මතක තියාගන්න මේක අමතර එන්නත් මාත්‍රාව. හරි? අමතර කියන්නේ අපි සාමාන්‍ය අපේ ප්‍රතිශක්තිකරණ වැඩසටහන දෙන එකට අමතරව දෙන එකක්. එතකොට ඒ හැම දරුවෙක්ම 6යි මාස 9යි අතර ඒ එන්නත ලබා ගත්තත් ඔහුට මාස 9 සම්පූර්ණ වුණාට පස්සේ ඔහුට ලැබිය යුතු නිසි එන්නත් මාත්‍රාව අනිවාර්යයෙන්ම ලබා ගත යුතුයි. නැවත වරක් අවුරුදු 3 සම්පූර්ණ වුණාම දෙවෙනි මාත්‍රාවත් ලබා ගත යුතුයි. ඒ පණිවිඩෙත් යන්න ඕනේ නැත්නම් ඒ අර මාස 6ේදී 7ේදී 8ේදී හරි 8 මාරේදී හරි මේක එන්නත ලැබුණයි කියලා ඔහුට ලැබිය යුතු මාස 9 එන්නත් මාත්‍රාව ලබා නොගෙන ඉන්න බෑ. එතනදී අපි නිර්ණායකයක් දීලා තියෙනවා. ඒ අපි හිතමු මාස 9ට දවසක් අඩු දරුවෙක් ගත්තත් ඔහු මේ අමතර එන්නත් මාත්‍රාව ලබා ගත යුතුයි. එතකොට ඔහුට මාස 9ේදී ලැබිය යුතු එන්නත් මාත්‍රාව අතර සති 8ක පරතරයක් තියලා ඒක ලබා දීම සිද්ධ කරනවා. Thank you. Thank you, Samita. Now we will start the question and answer session. මාධ්‍යවේදීන්ට ප්‍රශ්න ඇසීමට අවස්ථාව. මම ඒ සඳහා ආරාධනා කරනවා ඩොක්ටර් සමිත සමග එක්වන්න කියලා. Dr. BJC Pereira, Senior Pediatrician representing the College of Pediatricians of Sri Lanka. Dr. Janaki Abenayaka, Consultant Virologist, Emma Medical Research Institute, Colombo. Dr. Pyara Ratnayaka, Consultant Pediatric Neurologist, LRH. And our special guest today, Dr. Vinod Kumar Bura, Coordinator Immunization and Vaccine Development from the CRO New Delhi WHO Office. Please come to the main table. මාධ්‍යවේදීන් හිතවතුනි අපගේ සම්පත් දායකයන් 5 දෙනෙක් ඉන්නවා විශේෂඥ වෛද්‍යවරුන්. ඩොක්ටර් සමිත ගිම්නිගේ චීෆ් එපිඩිමියොලොජිස්ට් ඉන්නවා. ඩොක්ටර් විනෝද් කුමාර් බූරා ඔහු ලෝක සෞඛ්‍ය සංවිධානයේ CRO ඔෆිස් එකේ මේ වැක්සින් පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයා. ඩොක්ටර් ජානකි අබේනායක විශේෂඥ වෛරස් රෝග පිළිබඳ වෛද්‍යවරිය. and Dr. Pyara Ratnayaka, ළමා pediatric neurologist, Lady Ridgeway Hospital.
Now the floor is open. මාධ්‍යවේදී හිතවතුනි ඔබගේ ප්‍රශ්න අසන්නට කාලයයි වෙලාවයි මේ. අපි දන්නවා මේක අලුත් ඇක්ටිවිටි එකක්. මේ නිවුස් එක අහගෙන ඉන්න ගෙවල් වල ඉන්න මව්පියන්ගේ හිතේ ඇතිවෙන ප්‍රශ්න ඔබට අහන්නට අවස්ථාව. බොහොම ස්තුතියි. ප්‍රතිශක්තිකරණ වැඩසටහන තුළ අපි අත්දැකපු දෙයක් සහ දැකපු දෙයක් තමයි මේ විශේෂයෙන් මුස්ලිම් ප්‍රජාව තුළ දැන් මේ අපිට ගැටලුව ගොඩක් වෙලා තියෙන්නේ මේ එන්නත් ප්‍රතික්ෂේප කරනවා එන්නේ නැහැ ඒගොල්ලන්ගේ ඒ මිත්‍යාව බිඳ හෙලන්න දැන් අවුරුදු ගාණක් තිස්සේ අපි දැකපු දෙයක් ඒකට යම් වැඩපිළිවෙලක් අප තුළ සැකසিলা උන් පොළඹවන්නට මේ යම් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වෙලා තියෙනවද අපිට මේක තවදුරටත් ඉදිරියට ගන්නට ඔව් පැහැදිලිව ඒක තමයි අපි කිව්වේ. ඒ කියන්නේ මේක ප්‍රජාන ඕනම කෙනෙක් වැක්සින් මොකද අපි දන්නවා අපේ හොඳ යාන්ත්‍රණයක් තියෙනවා. පෞල් සෞඛ්‍ය සේවිකාව මට්ටමේ කියන්නේ 3000ක ජනගහනයක් ගත්තම ඒ හැම උපදින දරුවෙක්ම රෙජිස්ටර් එකක වාර්තාගත වෙලා තියෙන. ඒතර ඒ දරුවගේ එන්නත් කරණය මේ රෙකෝඩ් එක අවුරුදු 16ක් වෙනකම්ම දිගටම PHM ක වගකීමක් තියෙන එක ෆලෝ කරන්න ඕනේ. ඒතර අපි වසංගත රෝග විද්‍යාංශයක් විදිහට වාර්ෂිකව ඒක ඇගීමකට ලක් කරනවා. ඒ කියන්නේ හැම PHM කෙනෙක්ම accountable, ඒ කියන්නේ වග වෙන්න ඕනේ. ආ බාරේ ඉන්න දරුවෙකුට එන්නත් කරණයක් කරගන්න බැරි වුණා නම් එයාට ඒකට හේතුව ඉදිරිපත් කරනවා. ඒ මොකද යාන්ත්‍රණයක් තියෙනවා. එතකොට අපි බොහොම පැහැදිලිව එන්නත් ඒ වගේ ලබා නොගත් දරුවන්ගේ මේ වෙනම රෙජිස්ටර් එකක් හැම MOH මට්ටමකින්ම තියෙනවා. ඒක පහුගිය කාලේ සිද්ධ වෙච්ච දේ තමයි හැම කෙනෙකුටම එන්නත් ලබා නොගත්තයි කියලා උන් අතෑරලා නැහැ. කාලීනව මාස කිහිපයකට සැරයක් මුලින්ම PHM ලා try කරනවා. එහෙම බැරි වුණ සිස්ටර් කෙනෙක් යවනවා. ඒකත් බැරි වුණොත් අපි මේ MOH කියන්නේ වෛද්‍ය නිලධාරියෙක් ඒ ගෙදරට ගිහිල්ලා උත්සාහ කරනවා. එහෙමත් බැරි නැති තැන්වල සමහර වෙලාවට අපි ඒ අවස්ථාවන් අනුව ඊට එහා අපේ මේ ප්‍රාදේශීය වසංගත රෝග විද්‍යාඥ නැත්නම් මාතෘ ළමා සෞඛ්‍ය නිලධාරි එවුන් පවා මේ ගිහිල්ලා ඒ කාර්ය ඉෂ්ට කරනවා. ඉතින් ඒ ක්‍රියාවලිය ගියා. නමුත් සමහර වෙලාවට යොමු කර ගැනීම අපහසුතාවයක් තියෙනවා. නමුත් ඒ ක්‍රියාව ඒක උන් අතහැරලා නැහැ. යන්න දැන් මෙතනදත් අපි කරන්නේ ඒක අපි මාධ්‍යනුත් බලාපොරොත්තු වෙන්නේ මේ වෙලාවේ මේක එන්නත් කරන්න තියෙන වැදගත්කම. මොකද දැන් මේකට එක හේතුවක් විදිහට අපි දකින්නේ අද එන්නත් කරණයෙන් මේ රෝග නැතිවීම තුළ ඒ රෝග වලින් වෙන ප්‍රතිවිපාක ගැන මේ ප්‍රජාවට කිසිම දැනුමක් නැහැ. දැන් මේවයි මෙහෙම අපි දැන් මෙහෙම කිව්වට මෙහෙම භයානක තත්ත්ව නැති වෙනවයි කියලා ඒගොල්ලන් මේක අත්දැකලා නැහැ. ඉතින් ඒක අපි කියන දෙයට ඒගොල්ලෝ හිතන්නේ මේක ගැහුවත් නැතත් මගේ දරුවට මේක හැදෙන්නේ නැහැයි කියන සහතිකයක් යම් විශ්වාසයකුත් එක හේතුවක් මේකට. අපි මෙන්න තහවුරු කරයි. ඒක තමයි මාධ්‍යනුත් බලාපොරොත්තු වෙන විශේෂම මේ කාලය තුල මේක මත සර්ට අදහස් දක්වන දේ ගැන කියන්න පුළුවන්. ඒ ගැන සරම් ප්‍රයෝගයේ එහෙම දෙන ප්‍රතිවාද නිසා. සෙන් සුබෝදේශනා කරා මේ ප්‍රශ්නයට ස්තුතියි. මේක ඉතාමත්ම වැදගත් ප්‍රශ්නයක්. හැබැයි මේක එකතකින් විසඳන්න පුළුවන් දැන් මේ ක්‍රියාකලාපෙන්. මොකද දැන් අපි මේකට මේ මාස 6 ඉඳලා මාස 9 වෙන දරුවන්ට අමතරව අනිත් මේ එන්නත නොගත් අයටත් මේ එන්නත දෙනවා මේ කාලයේදී. ඒකින්දා මේ පණිවිඩය ගෙනියන්න ඕනේ. ඒක ඔබගේ යුතුයකමක් වෙන්න ඕනේ. මොකද මේ පණිවිඩය දැන් ප්‍රජාවට ගෙනියන්න ඕනේ මේ 6 වෙනිදාට ඉස්සෙල්ලා. දැන් ගත්තේ නැති අය ඉන්නවනම් නැත්නම් එක මාත්‍රාවක් ප්‍රමණක් ගත්ත අය ඉන්නවනම් කොච්චර වයස ගියා වුණත් කමක් නැහැ. ඒත් අය එක දෙන්න පුළුවන්. මොකද මේක හුඟක් දෙනාට තේරෙන්නේ නැහැ මේ කොච්චර ආසාදිත භාවයක් තියෙනවද මේ වෛරස් එකේ කියලා. උදාහරණයක් වශයෙන් කියන්න පුළුවන් පරීක්ෂණ වලින් වෛද්‍ය පරීක්ෂණ වලින් හොයාගෙන තිනවා කිසිම ප්‍රතිශක්තියක් නැති කාණ්ඩයක් අපි කියමු 10 දෙනෙක් සරම්ප රෝගය හැදිච්ච එක්කෙනෙක් ළඟ 1 මිනිත්තුවක් හිටියොත්
ඒ 10 දෙනාගෙන් 9 දෙනෙකුට ඒක හැදෙනවා. දැන් මේ වගේ දේවල් හුඟක් දෙනෙක් දන්නේ නැහැ. මේක ළමා කාලේදී වෙන සාමාන්‍ය දෙයක් වගේ හුඟක් දෙනෙක් හිතාගෙන හිටියේ. අනිත් එක මේකට වෙන නමුත් කියනවා. දෙයියන්ගේ රෝගය කියලා කියනවා. ඒක නිකන් දෙයියන්ගෙන් අපිට දෙන රෝගයක් කියලා. දැන් එහෙම නෙමෙයි මේ යථා තත්ත්වය. ඉතින් මේ පණිවිඩය ඉතාමත්ම වැදගත්. දැන් අද ඉඳලා මේ 6 වෙනිදා වෙනකම් විටින් විට මේ පණිවිඩය දෙන්න ඕනේ මේ ප්‍රජාවට. දුන්නේ නැති එක්කෙනෙක් ඉන්නවනම් මාත්‍රා දෙකක් දුන්නේ නැති එක මාත්‍රාවක්. මොකද ඒ තරම් ආසාදිත භාවයක් තියෙන මේ වෛරසෙන් හින්දා එක මාත්‍රාවකින් ඒක 100% අඩු කරන්න බෑ. දැන් හුඟක් අවස්ථාවලදී සමහර එන්නත් තියෙනවා ඒක සමහර විට අපි 85% විතර ජනයාගෙන් ඒක ආවරණය වුණොත් ඒ රෝගය පාලනය කරන්න පුළුවන්. හැබැයි මේකට 100%කට කිට්ටුම ප්‍රමාණයකට 100%ක් නම් බොහොම හොඳයි. 100%කට කිට්ටුම ප්‍රමාණයකට අපි යන්න ඕනේ මේක මේ පාලනය කරන්න. අනිත් එක තව එක දෙයක් තියෙනවා මේකත් මේ කවුරුත් වැඩි කතා කරන්නේ නැති දෙයක්. මොකද මේ අපි මේකට මේ එන්නත් කරන්නේ පටන් ගත්තේ 1984 දී. ලෝක සෞඛ්‍ය සංවිධානය අපේ මිනිස්සු තුරන් කෙරුවා කියලා ලංකාවෙන් ඒක දැන්නුවේ 2019. කවුරුත් හිතන්නේ නැති දෙයක් තමයි අවුරුදු 35ක් ගියා. මේ එන්නත පටන් අරගෙන අපේ ඒකෙන් තුරන් වුණා කියලා ලෝක සෞඛ්‍ය සංවිධානයට අපිට මේ ඒක තීරණය කරන්න. ඒ තරම් දුර යන්නේ ඒ හේතුව මේ වෛරසයේ තියෙන ආසාත්මික භාවයෙන් හින්දා ආසාදිත භාවයෙන් හින්දා. ඉතින් මේවා තමයි මම හිතන්නේ හුඟක්ම වැදගත්. අනිත් තව එකක් තියෙනවා මේ හුඟක් දෙනෙක් හිතන්නේ මේක දෙයියන්ගේ ලෙඩක් මේ පොඩි කාලේ හැදුනහම ඒක නිකම්ම හොඳ වෙනවා කියලා. හැබැයි මං හිතන්නේ මන්තරම් මේකෙන් කොච්චර ලොකු ප්‍රශ්න තිබුණාද කොච්චර දරුවන් ගණනක් ජීවිත හානි වුණාද කියලා කවුරුත් මං හිතන්නේ මෙතන දැකලා තියෙනවා. මොකද අපි වෛද්‍ය ශිෂ්‍යයෙක් හැටියටත් 1965 ඉඳලා මං හිතන්නේ හුඟක් දෙනා ඉපදෙන්නත් ඉස්සෙල්ලා මෙතන ඉන්න කාණ්ඩේ අපි ඒ කාලේ ඉඳලම 1968 විතර ඉඳලා 1900 ගණන් වලට වෙනකන් අපි දැක්කා මේ රෝගයෙන් කොච්චර බලපානවද දරුවන්ගේ ජීවිතයට කියලා. අනිත් එක දැන් හුඟක් දෙනෙක් හිතනවා මේක මේ හුඟක් ආසයි හුඟක් දෙනෙක් හුඟක් ළමයි මේකෙන් හැදිලා ගොඩ එනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ වුණාට ඒ ගණන් හදලා බැලුවොත් ඒ දරුවන්ගේ තියෙන ප්‍රශ්න නැත්තම් ජීවිත හානි වෙන ගණන් ඊටාම වැදගත් නම්බරයක් වෙනවා ඒක. ඉතින් කවුරුත් හිතන්නේ නැහැ මේක ගැන. මම හිතන්නේ මේ පියාර තමයි මේකට හොඳටම කතා කරන්න මේකෙන් මොලේට කොච්චර බලපානවද කියලා. එක උදාහරණයක් මම කියන්නම්. මට වයස 9 කාලේදී සරම්ප හැදුනා. ඒ හැදිලා මගේ සීමද ගතියක් හිටියා කියලා කියන්නේ අම්මයි තාත්තයි. ඒ කාලේ ස්පිරිතාල වලට ගෙනියන්නේ නැහැ. ඒ අපි මම වයස අවුරුදු 9 කාලේදී. සරම්ප වලට කවදාවත් ස්පිරිතාලයකට ගෙනියන්නේ නැහැ. ඒ කාලේ. මාව පිළියම් කෙරුවේ ගෙදර තියාගෙන. මට තාම දන්න විදිහට සුමාන 3ක් විතර මට සීමද ගතියකින් හිටලා තියෙනවා. මම හිතන්නේ ඒකෙන් තරමකට මොලයක් දුර්වල වෙන්න ඇති. හැබැයි ඒ අතින් ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. දැන් ඒකට වඩා දරුණු එකක් තමයි මේ සබ්ඇකියුට් ස්ක්ලෙරෝසිස් පැනෙන්කෙෆලයිටිස් කියන්නේ. ඒක මම පියාරට බාර දෙන්නම් ඒක ගැන කියන්න. මොකද ඒකෙන් ඒක මරණ සහතිකයක්. සබ්ඇකියුට් ස්ක්ලෙරෝසිස් පැනෙන්කෙෆලයිටිස් කියන රෝගය සරම්ප වෛරසෙන් හැදෙන දෙයක්. ඒක 95%ක් ඒ ළමයි නැති වෙනවා. අපි තාම දන්නේ නැහැ මොකද ඒ ඉතුරු 5%
බේරෙන්නේ කියලා. විද්‍යාත්මක වශයෙන් ඒක හොයාගෙන නැහැ. හැබැයි 95ක් අවුරුදු ගාණක් ඇතුළතදී ඊටාම දුක්ඛිත විදිහට දුර්වල වෙලා නැති වෙන කොටසක්. හුඟක් අවස්ථාවලදී අපි ගණන් බලලා තියෙන විදිහට අවුරුද්දට අඩු ළමයින්ට මේ සරම්ප රෝගය හැදුනහම ඒකෙන් හැදෙන්න පුළුවන් සබ්ඇකියුට් ස්ක්ලෙරෝසිස් පැන්එන්කෙෆලයිටිස් කියන ඒ රෝගය 5000කට එකකින් වෙන්න පුළුවන්. ඒ තරම් ඉතින් 5000කට එකක් කියන්නේ සාමාන්‍යයෙන් සැලකිය යුතු ප්‍රමාණයක්. ඉතින් දැන් මම බාර දෙන්නම් පියාරට මේක ඊටු ටික කියන්න. අපිට දැනගන්න පුළුවන්ද දැන් මේ මීට පෙර මේ සරම්ප සඳහා මාත්‍රා දෙකක් ලබා දීලා තියෙනවද? එහෙම නැත්නම් මේක පළමු අවස්ථාව නම් මේක ලංකාවේ ඉදිරියට දිගටම ක්‍රියාත්මක වෙනවද? නැත්නම් අපි මේක මේ දෙඩේ සංකල්පතා ගැන කරලා මම ප්‍රශ්න මම හිතන්නේ ડોક્ટર බීජේසී පෙරේරා අවශ්‍ය විස්තර සියල්ලම වගේ කිව්වා. ඒකින්ද මම ඉතා කෙටියෙන් කියන්නම්. අපි ඒ කිව්වා වගේ සබ්ඇකියුට් ස්ක්ලෙරෝසිස් පැන්එන්කෙෆලයිටිස් කියන්නේ සරම්ප රෝගයේ මොළයට බලපාන එක්තරා තත්ත්වයක්. ඒත් එක්කම ඒ රෝග තත්ත්වය දැන් ඇත්තටම කලින් කිව්වා වගේ රෝග තත්ත්වය තියෙන අවස්ථාවලදී වෛරසය හන්දා සහ වෛරසය හේතුවෙන් සහ වෛරසයට ශරීරයෙන් ඇති වෙන ප්‍රතික්‍රියා හේතුවෙන් මොළයට බලපාන්න පුළුවන්. එතකොට අපි ඇත්තටම දල වශයෙන් කියනවා අපි එන්කෙෆලයිටිස් වර්ග 3ක් ගැන කතා කරනවා. ඒ කියන්නේ රෝග ආසාදන තත්ත්වයේ තියෙන වෙලාවෙදිම වගේ මොළයට බලපාන අවස්ථාවල්. ඒ හැම රෝග තත්ත්වයක්ම 1000කට එක්කෙනෙකුට වගේ කෙනෙකුට වගේ අපිට ඇතිවීමේ ප්‍රවණතාවයක් තියෙනවා. එයින් අපේ ඇඟේ ඉමුනිටි එක එහෙම නැත්නම් ප්‍රතිශක්තිය අඩු දරුවන් හරියට ඉන්නවා. ඒ කියන්නේ අපි හිතමු පිළිකා තත්ත්වයකට හරි එහෙමත් නැත්නම් සමහරක් වෙලාවට අපි කියනවා ට්‍රාන්ස්ප්ලාන්ට්. එහෙම නැත්නම් වකුගඩු හෝ අක්මාව බද්ධ කිරීමක් වගේ දෙයක් ඇති වෙලා තියෙන වෙලාවදී ඒවට ඖෂධ ගන්න දරුවන් හිටියොත් ඇති වෙන මීසල්ස් කියන රෝග තත්ත්වය සරම්ප රෝග තත්ත්වය වැළඳුනොත් ඒ රෝග තත්ත්වය මොළයට බලපෑමේ සම්භාවිතාව ඉතාමත්ම වැඩි. ඒකත් එක්කම ඒක එන්නම දරුණු තත්ත්වයක් බවට පත් වෙලා එයින් අපිට දරුවා ගොඩ ගැනීමට ඇති හැකියාවත් බොහෝ දුරට අඩු වෙනවා. ඒකින්ද මේ සරම්ප කියන්නේ ඇත්තටම විවිධ ආකාරයෙන් මොළයට බලපෑ හැකි රෝග තත්ත්වයක්. ඉතාමත්ම භයානක තත්ත්වය තමයි අපි කිව්වේ ඔය SSP එහෙම නැත්නම් සබ්ඇකියුට් ස්ක්ලෙරෝසිස් පැන්එන්කෙෆලයිටිස් කියන තත්ත්වය. මීසල්ස් රෝග තත්ත්වය ඇති වෙලා අවුරුදු ගානකට පස්සේ සමහරක් විට මතුවෙන්නේ. ඇත්තටම කිව්වොත් අපි බොහෝ දුරට දකින්නේ එන්නත් ලබා නොගත් දරුවන්ට තමයි මේ රෝග තත්ත්වය එන්නත් ලබා නොගෙන රෝගය සමහරක් වෙලාවට පිටින් නොපෙනී උනත් ඇති වෙන අවස්ථාවල් තියෙනවා. අපි හඳුනා ගන්නෑ සරම්ප රෝග තත්ත්වය කියලා. නමුත් අවුරුදු ගානකට පස්සේ මේ වෛරසය මොළයේ අපි කියන හැංගිලා තියෙනවා. මොළයේ හැංගිලා තිබිලා වර්ධනය වෙන්න පටන් අරගෙන එන්න දරුවා දුර්වල තත්වයකටපත් වෙනවා. කලින් කිව්වා වගේම SSP කියන රෝග තත්වය මරණ සහතිකයක් තමයි. ඊටා කලාතුරකින් දරුවෙක් තමයි ඒ රෝග තත්වෙන් බේරෙන්නේ. ඒකත් එක්කම ඊටා ශෝකනීය තත්වයක්. මොකද අපිට දෙමව්පියන්ට කියන්න වෙනවා, දෙමව්පියන්ට බලාගෙන ඉන්න වෙනවා. එක පාරට ඇති වෙන මරණයකුත් නෙමෙයි. අවුරුදු ගාණක් තිස්සේ සමහරක් විට මාස ගාණක් හෝ අවුරුදු ගාණක් තිස්සේ රෝගේ හෙමින් උත්සන්න තත්වයකටපත් වෙලා දරුවාගේ සිහි කල්පනාව නැතිවීමක් සිද්ධ වෙන්නේ නැතුවම රෝගය බොහෝ දුරට උත්සන්න තත්වයකටපත් වෙලා අවසාන මොහොතේ තමයි සිහි කල්පනාව නැතිවීම සිද්ධ වෙන්නේ. බොහෝ ප්‍රශ්න සහගත රෝග තත්ත්වයක් බවට පත් වෙනවා. ඉතින් ඒ රෝගය අපිට 100%කට ආසන්න වශයෙන් වළක්වා ගන්න පුළුවන් මේ එන්නත් ලබා දීමෙන්. මම හිතන්නේ අපි කියන්න ඕනේ පණිවිඩය තමයි අපි හිතනවා බොහෝ රෝගවල අපි සරම්ප රෝගය දැකලා නැති හින්දා සරම්ප රෝගයේ සංකූලතාවය අඩුයි කියලා. නමුත් ඇත්තටම ලෝකයේ කියනවා ආසාදන සහිත රෝග තත්ත්ව අතරින් මරණය ඇති කර හැකි රෝග තත්ත්ව 10 අතරට සරම්ප රෝගයත් එකතු වෙනවා කියලා. ආසාදන විතරක් අරගත්තාම. ඉතින් ඒ වගේ රෝග තත්ත්වයක් කෙටි කාලීනව ඒ කියන්නේ ඉක්මනින්ම හෝ දිගු කාලීනව සැඟවුණු රෝගයක් හැටියට තිබිලා මරණය අත්කර දෙන්න පුළුවන් රෝග තත්ත්වයක්. මේ පණිවිඩය මම හිතන්නේ අපි ප්‍රජාවට කිව්වොත් එහෙම මේක වළක්වා ගැනීමට 100%කට ආසන්න
ප්‍රවණතාවයක් ආසන්න හැකියාවක් තියෙනවා කියලා අපි පණිවිඩ දුන්නොත් එන්නත මගේ මං හිතන්නේ පණිවිඩය සාර්ථක වෙයි කියලා. ඇත්තටම කිව්වොත් එහෙම මානසික රෝග තත්ත්ව තියෙන අයට මීසල්ස් රෝගය වැළඳිලා තියෙනවද කියලා රිසර්ච් එකක් ගැන නම් දන්නේ නැහැ. නමුත් අපිට දැනට තියෙන දත්ත හැටියට මානසික රෝග සහ සරම්ප රෝගය අතර කිසිම සම්බන්ධයක් ඇත්ත වශයෙන්ම දැකලා නැහැ. මම හිතන්නේ ඒක නේද ප්‍රශ්නේ ඇහුවේ. එතකොට නමුත් මම හිතන්නේ අපිට ඒ ප්‍රකාශ කරන්න හැටියක් නැහැ. අපිට ඒ දත්ත අපි ළඟ නැති හින්දා. නමුත් මෙහෙම දෙයක් කියන්න පුළුවන්. ඔය අපි කතා කරපු SSP කියන රෝග තත්ත්වය ඒ රෝග ලක්ෂණ මතුවීමට මාස ගණනාවකට කලින් යම් කිසි විදිහට මානසික දුර්වලතාවයක් අපිට දකින අවස්ථාවල් අපි තියෙනවා. අපි උදාහරණයක් වශයෙන් කිව්වොත් පාසල් යන දරුවෙක් SSP රෝග තත්ත්වය වැළඳීමට මාස 6-7කට කලින් සමහරක් විට අපි දකිනවා පාසල් වැඩ කටයුතු වල යම්කිසි දුර්වලතාවයක් ඇති වෙනවා. නමුත් මං දැනුවත්ව අපි එහෙම සරම්ප රෝග තත්ත්වය ඇති වෙච්ච අය කියන්නේ එම SSP රෝග තත්ත්වය මතු නොවි මානසික රෝගීන් වශයෙන් සරම්ප රෝග තත්ත්වය හින්දා තියෙනවා කියලා පවතිනවා කියලා දත්ත කොහෙවත් දැනට නැහැ. I would like to direct this question to Dr. Vinod Kumar. So could you please explain the current measles outbreak situation in the Sierra region and what preventive measures are being taken in the region? Thank you, madam, for the question. Very interesting. As our secretary mentioned, due to COVID, health services were disturbed and there were prioritization done to address COVID challenges. So in a number of countries, not only in Sierra but globally, there has been a fall in immunization coverages. There has been a reduction in immunization coverages, and I think Dr. Sabita showed one of the slides how global coverages have declined. So now, since things have normalized, one of the major effort being done in all countries in Southeast Asia region is to catch up, identify where are those children who have missed and what vaccines they have missed, whether they have missed pentavalent or hepatitis or measles or whichever antigen. So last year there has been a significant improvement in all countries, but notably in India and Indonesia they identified millions of such children who had missed vaccination, and they were again revaccinated to catch up their antigens. So what Sri Lanka now is doing a very similar approach. They are trying to identify. Sri Lanka has a good reporting system where you can identify which are those children. So it's very timely that you identify those children and vaccinate them before they get the disease. So it's very important that they are fully protected. So this is in line with what is recommended and also in line with what other countries are doing out here. I hope it addresses your question. Thank you. ගරු වෛද්‍යතුමනි
සාමාන්‍ය දරුවෙකුට මේ සරම්ප රෝගය ඇති වුණොත් එහෙම එම දරුවාගේ දෙමාපියන් දැනගන්නේ කොහොමද මේ රෝග ලක්ෂණ පිළිබඳ විස්තරයක් දුන්නොත් එහෙම මහ ජනතාවට ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම මේ කොපමණ කාල සීමාවක් ඇතුළත වෛද්‍යවරයෙක් හමු වෙන්න ඕනද කියලා දැනගන්නත් පුළුවන්ද? ඊට ඉස්සර ප්‍රශ්නෙට උත්තරයක් දෙන්න මම හිතුවේ දැන් ලංකාවේ සරම්ප අඩංගු එන්න නැත අපි එන්නත විදියට අපි පාවිච්චි කරන්නේ MMR එක සරම්ප එන්න විතරක් නෙමෙයි සරම්ප කඹුල්ගාය සහ රුබෙල්ලා කියන රෝග තුනම ආවරණය වෙන විදිය එන්නත සංයුක්ත එන්නත පාවිච්චි කරන්නේ. ඒක සෑම දරුවෙකුටම අපේ එන්නත් කරන වැඩසටහන අනුව මාස 9 සම්පූර්ණ වෙච්ච සෑම දරුවෙකුටම ඊට අමතරව අවුරුදු 3 සම්පූර්ණ වෙච්ච සෑම දරුවෙකුටම ඒ දෙවනි මාත්‍රාව ලබා දෙනවා. ඒතර අපේ ජාතික ප්‍රතිශතකරණ වැඩසටහන අනුව පළමු මාත්‍රාව මාස 9 දීත් දෙවනි මාත්‍රාව අවුරුදු 3 සම්පූර්ණ වුණාම ලබා දෙනවා. ඒතර මෙතනදී අපි කරන්නේ මේ ලබා දෙන්නේ ඒකයි මේ අමතර සරම්ප මාත්‍රාවක් ලබා දෙන්නේ මාස 6ත් 9ත් අතර. මොකද අර මම ඉස්සර තේරුම් කරා වගේ අර පොඩි ළමයින්ට මේකේ පැතිරීමේ අවදානමත් වෙනින්ද උන්ව ඒ අවදානම් සහිත දිස්ත්‍රික්ක 9 ආරක්ෂා කරගන්න තමයි මේ අමතර මාත්‍රාව දෙන්නේ. දෙවෙනි ප්‍රශ්නෙට උත්තරයක් දුන්නොත් අපි දැන් රටේ ඕනම කෙනෙක් අනිවාර්යෙන් පොඩි ළමයෙකුට මේ කියන්නේ මේකේ ඉන්නේ මේ රෑෂ් එකක් එක්ක උණ එනවා නම් අනිවාර්යයෙන්ම අපි නිර්දේශ ගන්න වෛද්‍ය මේ සුසුකන්ලත් වෛද්‍යවරයෙක් ලබා පරීක්ෂා කර ගැනීම අනිවාර්යයෙන්ම කළ යුතු වෙනවා. මොකද එවැනි රෝග තත්ත්ව කීපයක් තියෙන ප්‍රශ්න සරම්පම කියලා අපිට කියන්න බෑ. හැබැයි සරම්ප තත්ත්වයක් නම් ඒ වෛද්‍යවරයා අනිවාර්යයෙන්ම මේක මේ ඒ අදාළ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරිවරයාට දැනුම් දීම අනිවාර්යයි. ඒ හිබුනාම අපි යාන්ත්‍රණයක් තියෙනවා. එතකොට අපි ඒක සාම්පල් අරගෙන වෛද්‍ය පරීක්ෂණ ආයතනයේ ජානිට අපි යවනවා. එතකොට හැම දරුවෙක්වම ඒ අදාළ පරීක්ෂණ වලට ලක් කරනවා. ඒක තමයි දැනට තියෙන යාන්ත්‍රණය. හොඳ ප්‍රශ්නයක්. මෙහෙමයි දැන් අපි දැන් එදිනට දැන් අපි මේක සැලසුම් කරලා තියෙන්නේ ජනවාරි 6ටනේ. ඔය ජනවාරි 6 ඔය කියන දිස්ත්‍රික්ක 9 දී අනිවාර්යයෙන්ම ක්ලිනික් වල එදිනට දෙන්නේ සරම්ප අමතර සරම්ප එන්නත් මාත්‍රාව විතරයි. ඒතර ඒ දරුවට දිය යුතු පෙන්ටාවෙලන්ට් එන්නත් මාත්‍රාව ඊට පසු දිනක දෙන්න පුළුවන්. හැම නිශ්චිත කාලවකවානුවක් පැවැත්වීම අවශ්‍යතාවයක් නැහැ. මොකද මේක සජීවී එන්නතක් සහ පෙන්ටා කියන අජීවී එන්නත ඒ දෙක අතර නිශ්චිත කාලවකවානුවක් පවත්වා ගැනීම අවශ්‍යතාවයක් නැහැ. ඒ වගේ වෛද්‍යතුමනි මේ සරම්ප කියන රෝගයේ ශරීරයේ පිටත වගේම කාලයක් ගිහිල්ලා නැවත ශරීරයේ ඇතුළතත් මතුවෙනවද? එවැනි තත්ත්වයකුත් තියෙනවද? එමෙතන මෙතකයි පැහැදිලි කරේ සරම්ප රෝගයේ වැළඳුණු කෙනෙකුට වසර 5ක් 6ක් ගිහිල්ලා හරි අර කියන මොලේ ආබාධ ඇති වෙන එන්සෙෆලයිටිස් කියන තත්ත්වයකට යන්න පුළුවන්. ඒක වෙන්න පුළුවන් තත්ත්වයක්. ඒකයි ඉතින් ඒකට හොඳම පිළියම තමයි සරම්පෙන් හැදෙන එක ලරුවා වළක්ව ගන්න. ඉතින් දරක්ව වළක්ව ගන්න හොඳම පිළියමක් තියෙනවා. මේ එන්නත් කරන්නේ කරගන්න. ඒක දැන් අපේ රටේ ගත්තත් මේක අලුත් එන්නතක් නෙමෙයි පැහැදිලිවම මේ එන්නත අපේ රටේ 1984 ඉඳන් භාවිතා කරන එක. දැනට අවුරුදු 40කට වඩා දරුවන්ට මේ එන්නත ලබා දීලා තියෙනවා. ඉතින් ඒක මේකට කිසිම අලුත් එන්නතක්වත් අනියත බියක් ඇති කර ගැනීම අවශ්‍යතාවය නැහැ. ලෝකේ ගත්තම 60 දශකයේ ඉඳන්ම එන්නත් මේ දිනු රටවල් වල සරම්ප එන්නත භාවිතා කරලා තියෙනවා. අනිත් එක තමයි දැන් SI අමතර මාත්‍රාවක් දෙනවා කියන එකත් අපේ රටට අලුත් අත්දැකීමක් නෙමෙයි. සමහරුන්ට මතක ඇති මේ විදිහටම 2013 මේ කුඩා දරුවෝ අතර මාස 6යි 9යි අතර දරුවෝ අතර මේ පැතිරෙන අර මම මුලින් පෙන්නපු අවස්ථාවේදීත් අපි කරපු දේ තමයි මේ රටේ සෑම දරුවෙකුටම ওই විදිහට එක දිනක් තුල මාස 6ත් 9ත් අතර සෑම දරුවෙකුටම අමතර එන්නත් මාත්‍රාවක් ලබා දීම සිද්ධ කරා. ඒ නිසා ඒක අලුත් අත්දැකීමක් නෙමෙයි අපේ රටට. මම කැමති තව පණිවිඩ දෙකක් දෙන්න ඔබට. එකක් තමයි අපේ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්තුමා හරියටම කිව්වා මේක තාම වසංගත තත්වයක් නෙමෙයි කියලා. මේක ඇත්ත. මේක ඊටාම වැදගත් පණිවිඩයක් ගෙනියන්න අපේ ප්‍රජාවට. හැබැයි ඒ එකම කියන්න ඕනේ මේක පළවෙනි පියවර වෙන්න පුළුවන්. මොකද ඒ තරමට සරම්ප රෝගය බෝ වෙන්න පුළුවන්. ඒක හින්දා දැනට වසංගත තත්ත්වයක් නැති වුණත් ඒක ඉදිරියට කොයි විදිහට අපි ක්‍රියාකලාපයක් ගත්තේ නැත්නම් දැනට ඒකයි මේ වැඩසටහන අපි
දියත් කරන්නේ දැනට 6 වෙනිදා ඉඳලා. මොකද ඒක වළක්වා ගන්න. මේක වසංගත තත්වයකට යාමට ඇති ඉඩ අවහිර කරන්න. ඒක. දෙවෙනි එක මම හිතන්නේ හුඟක් දෙනෙක් හිතනවා ඇති මේ ඇයි මේ මාස 6 ඉඳලා මාස 9 දරුවන්ට මේ දෙන්නේ මේ වැඩසටහනේ කියන. ඒකට මේ විද්‍යාත්මක වශයෙන් හේතුවක් තියෙනවා. මොකද ඕක මුලින්ම මේ එන්නත අපි හොයාගත්තාම ඒක මේ බටහිර රටවල් වල දුන්නේ අවුරුද්දේ. පළවෙනි මාත්‍රාව දුන්නේ අවුරුද්දෙන්. ඒක හේතු උනේ අම්මට තියෙන ප්‍රතිශක්තිය දරුවා බඩේ ඉන්නකොට දරුවටත් ඒ අම්මගේ ලේ වලින් යනවා. ඒ කාලේ හිතේට මේ ප්‍රතිදේහ ප්‍රමාණය දරුවාට යන ප්‍රතිදේහ ප්‍රමාණය හුඟක් අවස්ථාවලදී මාස 9ක් අවුරුද්දක් විතර වෙනකන් දරුවට තියෙනවා. ඒ කියන්නේ දරුවා ආවරණය වෙනවා මේ රෝගයට ඒ කාලේ අතර. හැබැයි ඒක උනේ ඒ අම්මලාට natural infection නැත්නම් සාමාන්‍ය සරම්ප රෝගය හැදිච්ච හින්දා. දැන් කාලේ ඉන්න අම්මලාට මේ සරම්ප රෝගය හැදිලා නැහැ. ඒගොල්ලන්ගේ ප්‍රතිශක්තිතාවය තියෙන්නේ මේ එන්නතෙන්. ඒගොල්ලන්ටත් එන්නත දුන්න හින්දා. ඒ කාලේ. හැබැයි අපි දැන් පරීක්ෂණ වලින් හොයාගෙන තියෙනවා මුළු ගෝලීය වශයෙන් ලංකාවෙත් ඒක හොයාගෙන තිබුණා. මේ දරුවන්ගෙන් මේ මොකද මේ අම්බලාගේට natural infection මේ ස්වාභාවික ආසාදනය හැදිච්ච නැති අයට ඒගොල්ලන්ගෙන් දරුවන්ට එන ප්‍රතිශක්තිය මේ දැන් ඒගොල්ලන්ට ඒ රෝගය වැළඳිලා නැතුව එන්නතෙන් විතරක් දෙන්නේ හින්දා මාස 6ක කාලය වෙනකොට හුඟක් අවස්ථාවලදී ඒ ප්‍රතිදේහ කුඩා දරුවාගේ බිඳුවටම වගේ අඩු වෙලා තියෙනවා. හුඟක් අවස්ථාවලදී. ඒක හින්දා තමයි දැන් අපි මේ වැඩසටහනෙන් ඒගොල්ලන්ව ආවරණය කරන්න මුලින්ම ගන්නෙ. මොකද නැත්තම් ඒ දරුවන්ට මේක හැදෙන්න ගත්තොත් මේක පැටලෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක වළක්වා ගන්න ප්‍රිවෙන්ටිව් මෙෂර් එකක් තමයි වළක්වා ගැනීමේ කාරණයක් තමයි අපි දැන් කරන්නේ. හොඳ ප්‍රශ්නයක්. අපි දැනට මේ අවුට්බ්‍රේක් එකත් එක්කම ආපු සියලුම වෛරස් පොසිටිව් වෙච්ච පේෂන්ට්ස් ලගේ සාම්පල් අපි අතනම ජාන සීක්වෙන්සින් කියන ජාන ඇනලයිස් කරලා බැලුවා. ඒකෙදි අපිට දැනගන්න ලැබුණා අපි අතරම පළත් සේරම නියෝජනය වෙන විදිහට සාම්පල් අරගෙන කරා. ඒ ජාන ඇනලයිස් කරාට පස්සේ අපිට ලැබුණේ අතරම සියලුම එකම වේරියන්ට් එකක් බවට තමයි. ඒක D8. ඒක නැතුව විශේෂ කීපයක් නෑ. ඒ D8 එක තමයි අතරම ලෝකේ පුරාමත් දැනට පැතිරිලා යන වේරියන්ට් එක වෙලා තියෙන්නේ. Okay, so the question is actually, so what is the variant like? So now we have tested samples for gene sequencing. That is, we took actually from all the provinces samples, and up to 54 samples we did gene sequencing, and all the samples actually we identified as the D8 genotype. So that is the, I think, genotype which is actually circulating around the globe also. Thank you. ඒක තමයි අපිට ඔයගලන්ගෙන් ඒකට ලොකු කාර්යභාරයක් මාධ්‍යයටත් කරන්න පුළුවන්. ඔයගලන් බලාපොරොත්තු වෙනවා. නමුත් ඒ ග්‍රාමීය මට්ටමේ මොකද ඕකෙත් එක එක සමාජ එක අනු සමාජ මට්ටම් තියෙන. ඒතර ඒවට අනුකූලව අපි අනිවාර්යයෙන්ම සෞඛ්‍ය අධ්‍යාපනයක් දෙනවා. ඒකයි මම කිව්වේ හැම එන්නත් මේ
රිෆියුට් මේ ප්‍රතික්ෂේප කරන හැම කණ්ඩායමක්ම ඒ ප්‍රාදේශීය මට්ටමේ කියන්නේ MOH ඔෆිස් මේ කියන්නේ ප්‍රාදේශීය වෛද්‍ය ඒකක මට්ටමින් ඔවුන්ට මේ කරලා ඔවුන්ට අවශ්‍ය දැනුම ලබා දීමේ වැඩපිළිවෙල නිරන්තරයෙන්ම සිද්ධ වෙනවා. ඒකද බොහෝ පැහැදිලිව දෙන පණිවිඩය තමයි මේ අමතර එන්නත් මාත්‍රාව දෙන්නේ මාස 6ත් මාස 9ත් අතර ආයත. එතකොට අපි හිතමු දැන් මේ එතකොට ඒ දරුවා මාස 9ට දවසක් හරි අඩු නම් අපි අමතර එන්නත් මාත්‍රාව දෙනවා. එතකොට අනිවාර්යයෙන්ම ඒ දරුවා මාස 9 සම්පූර්ණ වුණාම එයාට දිය යුතු මාත්‍රාව අනිවාර්යයෙන්ම දිය යුතුයි. හැබැයි අපි ඒ අර අමතර මාත්‍රාවයි මේ දිය යුතු මාත්‍රාවේ අතර සති 8ක පරතරයක් පවත්වා ගන්න. සර් මගේ ක්වෙස්චන් එක වයස අවුරුදු 16ක වගේ තරුණ දරුවෙන්ට MMR වැක්සින් එක දැන් මෙතන අවුට්බ්‍රේක් එකක් යන නිසා වයස අවුරුදු 16ක වගේ යෞවන ළමයෙක්ට MMR වැක්සින් එක අයිම දීමේ යම් යහපත්යක් තියෙනවද? අනිවාර්යයෙන්ම ඔව්. ඒ කියන්නේ MMR ඕනෑම වයස් කාණ්ඩයක මේක වැළඳෙන්න පුළුවන්. සමුන් මාත්‍රා දෙකක් ලබාගෙන නැත්නම් ලබා ගැනීම තුලින් ආරක්ෂාව අනිවාර්යයෙන්ම ලැබෙනවා. සර් මේ මාස 9දී අවුරුදු 3දී වැක්සින් කරපු ළමයින්ට මම නෑ එහෙම අවශ්‍යතාවයක් නැහැ. මොකද ඒක දැන් මේ අපි දැන් දත්ත දිහා බැලුවත් එහෙම මාත්‍රා දෙකම ලබාගත්තු අතර එහෙම තීමක් නැහැ. දැන් පැහැදිලි ડોකියුමන්ට් එක කියන්නේ ලිඛිත සාක්ෂි තියෙනවා නම් මේ මාත්‍රා මේ සරම්පාඩංගු එන්නත් මාත්‍රා දෙකක් ලබාගෙන තියෙනවා කියලා ජීවිත කාලය ඇතුළත ඒක එන්නත් කරන්නේ පරිපූර්ණයි කියලා සලකන්නේ. Thank you sir. ඉස්සෙල්ලා මගේ ප්‍රශ්නෙටම සම්බන්ධයි. දැන් ප්‍රතිශක්තිකරණ වැඩසටහනට යොමු වෙන්නේ නැති ප්‍රජාව දැන් මේ කියපු කරුණුත් එක්ක දැනුණු දේ තමයි මේ සරම්ප රෝගයේ අවදානම. ඒ කියන්නේ සයිඩ් ඉෆෙක්ට් ගැන ප්‍රජාව දැනුවත් නැහැ. නිකන් රෑෂ් එකක් එනවා උනේ එනවා හොඳ වෙලා යනවා වැක්සින් එක ගත්තත් එකයි නැතත් එකයි කියන ප්‍රජාව අපි අතර තාමත් ඉන්නවා. මේ සඳහා දැන් 6 වෙනිදා මේ වැඩසටහනට යාබදව ලොකු අවයානස් එකක් දුන්නොත් හොඳයි කියලා දැනෙනවා මේ අතුරු ආබාධ සහ මේක වෙන හානිය පිළිබඳ දෙමව්පියන්ට දනවන්න නම් ඒක එකක්. අනිත් එක 6 වෙනිදා එන්නත ලබා ගන්න බැරි වුණු දරුවෙකුට අසනීප තත්ත්වයක් වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඒ දරුවා කොයි කාලෙකින්ද නැවත යොමු වෙන්නේ කොතෙන්ද යොමු වෙන්නේ කවදාද යොමු වෙන්නේ කියන පළවෙනි ප්‍රශ්නේ මම හිතන්නේ ඒක තමයි අපි ඔයගොල්ලෝ මෙතනට ගෙන්නලා මේ වැඩවලුවේ පැවැත්වුවේ. ඔයගලන්ට ලොකු කාර්යභාරයක් කරන්න පුළුවන්. දැන් මේක විසාමත් කෙටි කාලයක් තියෙන්නේ. මොකද අපිට මේ එන්නත් ලබා නොගත් කණ්ඩායම අනිවාර්යයෙන්ම එන්නත් සඳහා යොමු කරගන්නට ඕනේ. මාධ්‍යනුත් අපි ලොකු කාර්යභාරයක් කරන්න පුළුවන්. මේවයි ආධිනව එන්න පුළුවන් සංකූලතා පිළිබඳව ජනතාව දැනුවත් කරන්න. අපි ඉදිරියේදී විශාල වැඩසටහන් කීපයක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලන්ගේ පැත්තෙනුත් ඒකට විශාල දායකත්වයක් ලබා දෙන්න මේ දැනුම ඔයගොල්ලන්ගේ මාධ්‍ය හරහා හරි දැනුම يعني ජනතාවට ලැබිය යුතුයි. يعني අපිට මෙතන දෙන්න ඕන පණිවිඩය තමයි මේ සමුන්ගේ දරුවා මාස 6ත් 9ත් අතර නම් එදින මේ තෝරාගත්තු දිස්ත්‍රික්ක 9 ඇතුලේ ජීවත් වෙනවා නම් අනිවාර්යයෙන්ම එදිනට එන්නත ලබාගෙන දරුවා ආරක්ෂා කරගන්න කියන එකයි. ඊට අමතරව ලංකාවේ ඕනෑම ප්‍රදේශයක මාස 9ත් අවුරුදු 15ත් අතර මේ එන්නත් මාත්‍රා එකක් හෝ දෙක ලබාගත්තු නැති වයසට අනුරූපව ලබාගත්තු නැති දරුවෙක් ඉන්නවා නම් මේ අවස්ථාව පාවිච්චි කරලා හැකි ඉක්මනට එන්නත් කරන්නේ සම්පූර්ණ කරගෙන මේ තියෙන පුළුවන් මේ සංකුල්තාවලින් ආරක්ෂා කරගන්න මේ කියන එක. දෙවෙනි ප්‍රශ්නේ බැහැවේ මේ යම් දරුවෙකුට එදා හැබැයි අපි එතනදී ඒ පණිවිඩය බොහොම පැහැදිලිව කියන 6 වෙනිදාම ඇවිල්ලා ලබා ගන්න කියලා. මොකද කල් ඇතියොත් ඔක ප්‍රශ්න නැහැ. ඒක අපි කියන ඒ උනට පැහැදිලි වැඩපිළිවෙලක් තියෙනවා. මොන හරි සාධාරණ හේතුවක් උඩ ඒකලා මේ අසනීප තත්ත්වයක් හෝ මොන හරි තත්ත්වයක් උඩ යන්න බැරි වුණොත් අපි ඊට ආසන්න සෙන්සුරාදාවල් 4ක එන්නත් ලබා ගැනීම අවස්ථාව ලබා දීලා තියෙනවා. මාධ්‍යවේදී හිතවතුනි තව දුරටත් ඔබට ප්‍රශ්න තියෙනවා නම් තව අවස්ථාවක් දෙන්න පුළුවන්. එසේ නැතත් සෞඛ්‍ය අමාත්‍යාංශයේ සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ 1999 සුවසැරිය පැය 24 24 hour hotline එකටත් ඔබට ඇමතුම් ලබා දී මේ measles SIA එක ගැන තොරතුරු ලබා ගන්නට පුළුවන්. Dr. Samita Ginige, Chief Epidemiologist, Dr. Vinod Bura from CRO
of Regional Office, Dr. BJC Pereira, Senior Pediatrician, Dr. Janaki, Consultant Virologist, Dr. Piara, Pediatric Neurologist. Thank you very much. මම මේ අවස්ථාව කරගන්න අපේ විශේෂඥ විද්වත් මණ්ඩලයට ස්තුති කිරීමට මේ question and answer session එකට සහභාගී වුණාට මාධ්‍යවේදී හිතවතුනි ඔබට බොහොමත්ම ස්තුතියි. අපි සැමෝම එකතු වෙලා මේ 6 වෙනිදාට පැවැත්වෙන මේ MMR SIA වැඩසටහන ඉතාමත්ම සාර්ථක කරගන්නවා. ඔබ සැමට සුබ දවසක්. බොහොමත්ම ස්තුතියි.